අපේ හාමුදුරුවෝ වහන්සේලාගෙන් අවසරයි. වේදිකාවේ ඉන්න අපේ පක්ෂීය දේශපාලන මණ්ඩල සභික සුනිල් හඳුන්නික සහෝදරයා, මධ්‍යම කාරක සභාව නියෝජනය කරන නිහල් ගලපති සහෝදරයා, නලින් ජයතිස් සහෝදරයා, අපේ නලින් හේවගේ සහෝදරයා ඇතුළු වේදිකාවේ ඉන්න අපි සිසිර වාහල තන්ත්‍රී සහෝදරයා ඇතුළු වේදිකාවේ ඉන්න සහෝදරවරුන්ගෙන් සහෝදරියගෙන් මේ අවස්ථාවට සහභාගී වෙලා ඉන්න ආදරණීය අම්මලා තාත්තලා සහෝදරවරු සහෝදරයන් ඇතුළු සියලු දෙනාගෙන් අවසරයි. අද අපි මෙතනට එක්රැස් වී සිටින්නේ මීට අවුරුදු 47කට පෙර අපේ රටේ පැවති පසුගාමි කඩා වැටුණු ධනවාදයට එරෙහිව නිර්ධන පන්තිය වෙත බලය අත්පත් කර ගැනීම අරමුණු කොටගෙන සටන් වැදුණු සටන් වැද තමගේ ජීවිතේ පරිත්‍යාග කරපු සහෝදරවරු සහෝදරියන් පිළිබඳවත් ඒ අරගලයේ පිළිබඳවත් කතා බහ කරන්න තමයි අද අපි එක්රැස් වෙලා තිබෙන්නේ. අපි හිතනවා ඒ අරගලයේ පිළිබඳවත් ඒ අරගලයේ අරමුණ ඒ අරගලයේ අපේ සහෝදර සහෝදරන්ගේ ක්‍රියාකාරීත්වයේ කැපකිරීම පරිත්‍යාගයන් පිළිබඳව කතා කරන්න වඩා සුදුසු අපිට අත්දැකීම් එකතු කරගන්න වඩා බල කරන සමාජ පරිසරයක තමයි අපි මේ වෙලාවේ ජීවත් වෙන්නේ. එනිසා අපි හැම දිනාටම බල කර කියා සිටිනවා 1971 ඒ අරගලය පිළිබඳව විධිමත් සාකච්ඡාවක්, අවධානයක්, අවබෝධයක් අපි හැම දිනා තුළම ඇතුළත් කර ගැනීම සඳහා විශේෂම වර්තමානයේ වෙන විට ධනපති පන්තිය තමන්ගේ පාලනය මුළුමනින්ම අසාර්ථක භාවයට පත් වී තිබෙනවා. ආර්ථික වශයෙන් ඉතාමත් බෙලහීන අර්බුද රසක් නිර්මාණය කරන ජනතාවගේ මූලික වමනාවන්ම ඉටු කරන්න බැරි තරමේ ගැඹුරු ආර්ථික අර්බුදයක් නිර්මාණය වෙලා තිබෙනවා. සමාජීය වශයෙන් ගත්තොත් අපරාධ බහුල වී තිබෙන, නීතිය සහ විධානයේ ආධිපත්‍ය කඩා වැටෙමින් තිබෙන, මහා මඟ එකිනෙකා වෙඩි තබා ඝාතනය වෙන සමාජ අර්බුදයක් නිර්මාණය වෙලා තිබෙනවා. ඒ වගේම ධනපති පන්තිය පන්තියක් ලෙස දුර්වල වීමක් පමණක් නෙවෙයි, ධනපති පන්තිය අද පාලනයක් ලෙස අසාර්ථක භාවයට ඇති වෙච්චි දේශපාලන අර්බුදයක් නිර්මාණය වෙලා තිබෙනවා. අද මෙම පාලනය තවදුරටත් පවතින්නේ එම පාලනයන්ගේ තිබෙන ශක්්‍යතාවය සහ එම පාලනයන්ගේ තිබෙන හැකියාව දක්ෂතාවය මත නොවේ. ඒ සියල්ල අද පවතින්නේ ඒට එරෙහිව සටන් වැද, ඒට එරෙහිව ශක්තිමත් මතවාදයක් ගොඩනගා, ඒට එරෙහිව සංවිධානාත්මක වමේ ව්‍යාපාරයක ජයග්‍රහණේ අඩුකම තමයි මේ ධනවාදයේ පවතින හේතු සාධක ඇති වී තිබෙන්නේ. අර්බුදය තිබෙන්නේ අද ගත්තොත් අපි ගාව. එහෙනම් අපිට මේ ඇති වී තිබෙන අර්බුදය ආර්ථිකයක් ඉදිරියට ගෙන යන්න බැරි, සමාජ අර්බුද නිර්මාණය වුණු, දේශපාලන අර්බුද නිර්මාණය වුණු, අද ආණ්ඩුව හෙට පවතීද, හෙට ආණ්ඩුව ඊළඟ දවසේ පවතීද කියලා සැකමිසු ව්‍යසන තත්වයක් නිර්මාණය වෙලා තිබෙන තත්වයක් ඇතුළේ ඔවුන් පාලනය හොබවමින් ඉන්නවා. ඒ ඔවුන්ගේ ශක්්‍යතාව නිසා නොවේ අප හමුවේ ජයග්‍රහණය කළ යුතු අභියෝගයන් ජයග්‍රහණය කිරීමට අසමත් වීම. ඒ නිසා මේ පුළුල් සමාජ පරිවර්තනය සඳහා
අපිට අත්දැකීම් එකතු කරගන්න, අපිට ධෛර්යය එකතු කරගන්න මම හිතන්නේ වඩාත් වැඩියෙන් 71 අරගලයේ පිළිබඳව ඒ වීරවරුන් වීරවරියන් පිළිබඳව සාකච්ඡා කරගත යුතු ඉතාම වැදගත් අවස්ථාවක් මේක කියලා අපි කල්පනා කරමු. කවුරුත් දන්නවා 1971 නැගිටීම හුදු ඕපපාතික හුදකලා සිදුවීමක් නෙවෙයි. මාක්ස් කිව් පරිදිම මෙතෙක් පැවති සමාජයන්ගේ ඉතිහාසය වූ කලී පන්ති සටන්වල ඉතිහාසය. මෙතෙක් පැවති සමාජයන්ගේ ඉතිහාසය වූ කලී පන්ති සටන්වල ඉතිහාසය. වහලා වාල්ලිමියාට එරෙහිව සටනක් නොකරන්න. ප්‍රවේණි දාසය ඉඩම් හිමියාට එරෙහිව සටනක් නොකරන්න. නිර්ධන පන්තිය ධනපති පන්තියට එරෙහිව සටනක් නොකරන්න. සමාජයක් මේ දක්වා වර්ධනය වී තිබෙන්නේ නැහැ. ඒ නිසා මුළු ඉතිහාසෙම වූ කලී මේ පන්ති සටන්වල ඉතිහාසය සමාජයක් පෙරට පැමිණ තිබෙන්නේ ලෝකෙ පුරා සටන් කරලාද මිනිසුන්ගේ සටන්වල කාර්යභාරය. ඒ නිසා අපි හිතනවා ලාංකීය සමාජය පිළිබඳවත් අපි තේරුම් ගැනීමේදී මේ 71 අරගලය ඒ නැගී සිටීම අතිශය වැදගත් කියලා අපි කල්පනා කරමු. එය හුදු අහම්බීය හිතුවක්කාරී ක්‍රියාදාමයක් නොවේ. ඒ අහම්බීය හිතුවක්කාරී ක්‍රියාදාමයක් නොවේ. විශේෂයෙන්ම අපි දන්නවා අපේ රට ආරම්භයේදීම ඊටම දුබල පසුගාමී ධනේශ්වර රාජ්‍යයක්. අපිට අපේ රටේම ඇති වූ ගැටුම් වල ප්‍රතිවිරුද්ධතාවයන්ගේ ප්‍රතිඵලයක් ලෙස අපේ රටේ ධනවාදී උත්පාදනය ධනවාදී බිහිවුවා නොවේ. බ්‍රිතාන්‍ය අධිරාජ්‍යවාදීන් විසින් අපේ රට යටපත් කරගත්තාට පසුව අධිරාජ්‍යවාදීන්ගේ ආර්ථික වෙළඳපොළ වමනාවන් ඉලක්ක කොටගෙන ධනේශ්වර ප්‍රතිසංස්කරණයන් හරහා අපේ රට ධනවාදී රාජ්‍යයක් බවට පරිවර්තනය වුණා. ඒ නිසා මේ ධනවාදයේ උපතේම විකෘති ධනවාදය, බෙලහීන ධනවාදය, දුර්වල ධනවාදය. එය බ්‍රිතාන්‍ය අධිරාජ්‍යවාදීන්ගේ පාලන කාලය තුල වගේම ඉන්පසුව පාලනයට හොබවන ලද අපේ රටේ ධනපති පන්තියේ තිබෙන අතිශය දුබලකම මේ අර්බුදයන් නිර්මාණය වෙන්න ප්‍රධාන ලෙස සාධක බලපාලා තිබෙනවා. විශාල සමාජ අර්බුදයක්, ආර්ථික අර්බුදයක් ඒ වකවානු වෙනකොටත් ගොඩනැගී තිබුණා. දසදහස් ගණනක් විරැකියාවෙන් පෙළෙන තරුණ තරුණියන්ට බිහිකොට තිබුණා. ජනතාවගේ මූලික අයිතිවාසිකම් මුළුමනින්ම අහෝසි කොට තිබුණා. ගොවි ජනතාවගේ ජීවත් වීම පිළිබඳව විශාල අරගලයක් කරමින් තිබුණා. ඒ වගේම තරුණ තරුණියන් විශාල ප්‍රමාණයක් අපේක්ෂා බංගත්වයට ඇති කරලා තිබුණා. තව දුරටත් පහළ පන්තියේ මිනිසුන්ට තමන්ගේ ජීවිතේ යම්මෝ අවම වමනාවන් සහ පහසුකම් සහිතව ගෙන යන්න බැරි සමාජ ආර්ථික අර්බුදයක් නිර්මාණය වෙලා තිබුණා. අනිවාර්ය ලෙස පැවති ධනපති පන්තියට එරෙහිව විප්ලවීය ලෙස පන්තිය සංවිධානය කිරීමකින් තොරව ඒට විසඳුම් නොමැති බව පන්තියට ඒත්තු ගන්නමින් තිබුණා. ඒ සඳහා තමයි ජනතා විමුක්ති පෙරමුණ බිහි වෙන්නේ. එනිසා ජනතා විමුක්ති පෙරමුණ ඒ ඇති වී තිබෙන සමාජ ඛේද වාචකේ සමාජයේ සෑම ජන තීරුවක්ම දරුවට හරියමන් කිරි වේලක් ආහාර වේලක් නොමැතිකම හරහා
අධ්‍යාපනය අහිමි කිරීම හරහා තරුණයන්ට රැකියාවක් අහිමි කිරීම හරහා ගොවි ජනතාවට සාධාරණ අස්වැන්නකට මිලක් නොමැති වීම හරහා සාමාන්‍ය පුරවැසියන්ට ජීවත් වීමට නිවසක් නොමැති වීම හරහා දීවරයට තමන්ගේ ජීවිතය පවත්වාගෙන යාමට සරලන ආදායමක් නොමැති වීම හරහා මේ අර්බුදය ඉතා හොඳින් පෙන්눔 කරමින් තිබුණා. ඒ නිසා මේ අර්බුදයට එදා 70 දශකයේ අප කියන්නන් කවරක්වත් නෙවෙයි මේ බෙලහීන ධනපති ක්‍රමය වෙනස් කිරීමකින් තොරව ඊට විසඳුම් නොමැති බව. ඒ විසඳාගත හැකි වන්නේ පාලනය හොබවන පන්තියෙන් පීඩාවට පත් කරන පන්තියෙන් පීඩිත බවට පත් වී තිබෙන පීඩාවට ලක් වී තිබෙන පන්ති අතට බලය අත්පත් කර ගැනීමෙන් පමණයි. මතක තබා ගන්න. මං හිතන්නේ 71 කියනවටත් වඩා වැඩියෙන් දැන් අපිට ඒක කියන්න පුළුවන්. ඇයි? මොන වර්ගයේ ආණ්ඩුව හදලා තිබෙනවද? මොන වර්ගයේ නායකයෝ කැඳවලා තිබෙනවද? මොන වර්ගයේ පාලනයන් ගොඩනගලා තිබෙනවද? 70 වෙනකොට බ්‍රිතාන්‍ය අධිරාජ්‍යවාදීන් ගිලා අවුරුදු 22යි. ඒ අවුරුදු 22 ඇතුළත අපිට පෙන්눔 කරලා ද අත්දැකීම් වලට වඩා විශාල අත්දැකීම් ප්‍රමාණයක් දැන් අවුරුදු 70 පෙන්눔 කරලා තිබෙනවා. දැන් අවුරුදු 70ක්. ඒ නිසා එදත් අදත් අප විශ්වාස කරනවා මේ බෙලහීන දුබල ධනපති ක්‍රමයට අපේ රටේ පොදු ජනයාගේ ප්‍රශ්න වලට විසඳුම් නොමැති බව. අන්න ඒ වෙනුවෙන් දේශපාලන ව්‍යාපාරයක් ගොඩනගෙනවා. ඒ වෙනුවෙන් පන්තිය සංවිධානය කරනවා. ඒ වෙනුවෙන් පන්තිය වෙත දේශපාලන රැගෙන එනවා. ඒ වෙනුවෙන් පන්තිය මතවාදයෙන් සන්නද්ධ කරනවා. හැබැයි ඔබ හිතන්න ධනවාදයේ කිසිසේත්ම නිර්ධන පන්ති ව්‍යාපාරයකට නිදැල්ලේ නිදහසේ වර්ධනය වෙන්න ඉඩ නොදෙන බව අපි ඕනට වඩා වැඩියෙන් ලංකාවේ අත්දැකීම් තුලින් පමණක් නෙවෙයි ජාත්‍යන්තර අත්දැකීම් තුලින් අපි අත්දැකීම් අරගෙන තිබෙනවා. සුවපහසු නිදැල්ලේ බාධාවකින් තොරව වර්ධනය වෙන්න ඉඩ නොදෙන බව අද අපි කවුරුත් පිළිගන්නේ. 70ත් එහෙමයි. එක විටක අවලාද වේශයෙන් මේ ක්‍රියාමාර්ග මැඩ පැවැත්වීම සඳහා මතවාදී ප්‍රහාරයන් දියත් කරනවා. අවලාද ලෙස. එදා අවලාද ගෙන යාමේ වැඩි බලය ඔවුන් සතුව තිබුණා. සමාජ මාධ්‍ය විවර වෙලා තිබුණේ. පත්තර කීපයක් තිබුණා. පත්තර කීපය අයිතිය ඔවුන්ම සතුව තිබුණා. රේඩියෝ නාලිකා කීපයක් තිබුණා. රේඩියෝ නාලිකා කීපය අයිතිය ඔවුන් සතුව තිබුණා. එනිසා ඔවුන්ට රාජ්‍ය අනුග්‍රහය සහිතව රාජ්‍ය මැදිහත්වීම සහිතව අවලාද රැල්ලක් එදා ගෙන යන්න පුළුවන්කම ලැබුණා. CIA කාර්ය චේ ගුවෙරා කාර්ය හිතුවක්කාර දඩබ්බර චේ ගුරා කල්ලියක වැඩක් සමාජ පරිවර්තනයක් වෙනුවට හුදු ගැටුමක් එහෙම නැත්නම් රංචුවක් ලෙස අර්ථකථනය කරන්න ඔවුන් උත්සාහ කරමින් තිබුණා. හැබැයි මාධ්‍යවල බලය මාධ්‍යවල ප්‍රබලතාවය සහ හිමිකාරීත්වය සියල්ල වුන් අතේ තිබියදී 70 ආරම්භය වන විටම ජනතා විමුක්ති පෙරමුණ පිළිබඳවත් එහි දේශපාලනය පිළිබඳවත් ලංකාවේ සෑම ගමක් නගරයක් පාසා ගෙන යන්න 1971 අරගලයට දායක වූ සහෝදර සහෝදරියන් සමත් වී තිබුණු බව අදත් අපිට ඔප්පු කර තිබෙනවා. එහෙනම් අද අප හමුවේ තිබෙන අභියෝගය එදා හා සංසන්දනය කරලා බලනකොට ඉතාමත් අඩු අභියෝගයක්. එදා සියලුම පත්තර මෝල් වල අයිතිකරු ඒගොල්ලෝ වෙනකොට සියලු රේඩියෝ නාලිකාවල අයිති ඒගොල්ලෝ අතේ තිබෙනකොට ගමක් ගානේ ඇවිදිමින් නිවසක් ගානේ ගමන් කරමින් පත්‍රිකාවක් ගසා ගැනීම සඳහා වත් අතිශය දුෂ්කර තත්වයන් ඇතුලේ අතින් පෝස්ටරේ ලියලා වේලෙනකන් අවුවේ තියලා
නේද? මේ වගේ දියුණු වෙන කඩදාසිත් නෙවෙයි. මේ තරම් දියුණු ලද තීන්දුවත් නෙවෙයි. ලැකර් වලින් පෝස්ට් එළියලා සමාජ මතයක් නිර්මාණය කරන්න සමත් වුණා. දැන් අපි හමුවේ තිබෙන අභියෝගයක් තියෙන මොකක්ද? එක පැත්තකින් ජනතා විමුක්ති පෙරමුණ අපේ පක්ෂයට එරෙහිව අවලාද රැල්ල දියත් කරමින් තිබෙනවා. අද කොට නගන අවලාදේ හෙට වෙනකොට අසත්‍ය වෙනවා. හැබැයි අසත්‍ය වූ අවලාදේ පිළිබඳ කතා කරන වෙනුවට අලුතෙන් ගොඩ නගලා අවලාදේ පිළිබඳව සමාජ සාකච්ඡාවක් ගෙනෙන්න ඔවුන් උත්සාහ කරමින් තිබෙනවා. කිසිවෙක් ජනතා විමුක්ති පෙරමුණට එරෙහිව ඉදිරිපත් කරන අවලාදයන් අසත්‍ය කරුණු හෙළිදරව් වූාට පසුව ඒවා අවලාද බවට ඔප්පු වූාට පසුව ඒවා අසත්‍ය කරුණු බවට ඔප්පු වූාට පසුව අඩුම තරමේ ඒ අවලාදයේ පිළිබඳ හීන් කේන්ද්‍රයක්වත් ගන්නවද? නැහැ. එහෙම ගන්නෑ. එහෙම දෙයක් සිදු නොවුණා වගේ තව අවලාදයක් හිට පටන් ගන්නවා. අවලාද මාතෘකා පිටු ගණන් ලියපු දිවයින පත්තරේ යම් සමාවක් භජනය කරලා තිබෙනවා. ජනතා විමුක්ති පෙරමුණට එරෙහිව කරන ලද අවලාදයන් පිළිබඳව කනගාටුව සහ සමාව ඉල්ලන්න සිද්ධ වුණා. ඒ වගේම අපි නඩුවක් දැම්මා දිනමින පත්තරේට 2007 ප්‍රවෘත්තියක් ගැන මතක තබා ගන්න ඕනි. 2007 ප්‍රවෘත්තියක් ගැන සමාවත් නඩුවක් දැම්මා දින දෙකකට කලින් ඒකට සමාව ඉල්ලුවා 2018 අවුරුදු 11කට පස්සේ. මතක තබා ගන්න. ඒ නිසා මේ අවලාද කරුවන්ගේ අවලාදය නිදහස් කරගන්න හෝ අවලාද කරුවන්ගෙන් අවලාදය නිවැරදි කරගන්න හෝ පොර බැදීම කොතරම් සඵල කාර්යයක්ද කියන ගැන අපි හිතලා බලන්න. හැබැයි 1971 අපිට පාඩම් උගන්වනවා තිබෙනවා. අතිශය දුෂ්කර තත්වයන් ඇතුලේ තිබුණු සීමා සහිත මාධ්‍යත් සියල්ල අද අඩුම තරමේ අපිට මාධ්‍ය සාකච්ඡාවක් දෙනවා පත්තරයක අපිට රූපවාහිනියක අවස්ථාවක් දෙනවා රේඩියෝයක අවස්ථාවක් දෙනවා අපිට පත්‍රිකාවක් ගහන්න පුළුවන් අපිට පත්‍රයක් මුද්‍රණය කරන්න පුළුවන් මේ සියලු තත්වයන් අපිට තිබීද අපිට එකක් අද අවලාද වලට තිගැස්සෙනවා එදා ඒ කිසිවක් නොමැති වෙන තත්වයක් ඇතුලේ ගෙන්ගෙට ගිහිල්ලා අපේ පක්ෂයට එරෙහිව තිබුණු අවලාදයන් පරාජයට පත් කරන්න ජනතා විමුක්ති පෙරමුණේ ශ්‍රේෂ්ඨ නිර්මාතෘවරුන් වීරවරියන් සමත් වූ බව අපිට ඔප්පු කර තිබෙනවා. ඒ විතරක්. අද අපි දන්නවා කුඩා සිදුවීමකින් තිගැස්සීමට භාජනය කරනවා. සහෝදරු වහනවා. සහෝදරයෙක් ඇත්තද? සහෝදරය එහෙම වෙලාද? නේද? හරි කලබලයක් ඇති කරනවා. ව්‍යාපාරය ඇතුලේ පන්ති ඇතුලේ කුඩා සිදුවීම. සතුරා සමත් වී තිබෙනවා. කුඩා සිදුවීමකින් අපේ හිතවතුන් අපේ පන්තිය දෙගිඩියාවකට සැකයකට භාජනය කරන්න සතුරා සමත් වී තිබෙනවා. එහෙමනේ. මොකක් හරි ප්‍රවෘත්තියක් ගියොත් මොකක් හරි සිදුවීමක් පිළිබඳ හරිම පැහැදිලි කිරීමක් ලබා ගන්න අසමත් වුණොත් දෙගිඩියාවටපත් වෙනවා විචිකිච්ඡාවටපත් වෙනවා. සහෝදරය එහෙම වෙලාද? මොකද්ද මේ සිද්ධ වෙලා තිබෙන්නේ? අපිට ඒක හොඳින් තේරුම් ගන්න ඕන. අපි දන්නේ නැහැ. හරියට අපිට කියන්න. ඇත්තද අපිට කියන්නේ වගේ අපේ පන්තියත් අපේ හිතවතුනුත් සමහර අවස්ථාවල අපේ සමාජිකිනුත් අපේ සහෝදරුන් දෙගිඩියාවටපත් වෙනවා. ඇයි ව්‍යාපාරය පිළිබඳ තිබෙන විශ්වාසය 100% තහවුරු කර ගැනීමට අසමත් වී තිබෙනවා. අපි දන්නවා කියමනක් තිබෙනවා අනේකාට වැනෙන්න එපා කියන්න නම් ඉස්සලා Taman වැනෙන්නේ නැතුව ඉන්න ඕන. 1971 අරගලේ ඒ අරගලේ ආසන්න වකවානුව ඔබ කල්පනා කරලා බලන්න. ඒ 1970 පෙබරවාරි මාසේ ආරක්ෂක ලේකම්වරයා නිකුත් කරන නියෝග පත්තරවල යන ප්‍රධාන ශීර්ෂ පාඨ එනම් කොච්චර කැළඹීමකට දේශපාලන ව්‍යාපාරේ පත් වෙන්න ඕනද? නැහැ. 1971 දී පක්ෂයේ ක්‍රියාමාර්ග පිළිබඳවත්
අචල විශ්වාසයක් තිබෙන බලවේගයක් ගොඩනගන්න සමත් වී තිබුණා. අද යම් ප්‍රමාණයක දෙගිඩියාවකට සැකයකට කුකුසකට පත්වෙන තත්ත්වයක් තිබෙනවා. අපිට සටන් කරන්න බෑ. අපිට සතුරා පරාජය කරන්න බෑ. අපි කෙරෙහිම විශ්වාසය අපි කෙරෙහිම දෙගිඩියාවට පත් වී තිබෙනවා. අපිට සතුරා පරාජයට පත් කරන්න බෑ. සතුරට මුහුණ දෙන්න බෑ. හැබැයි 1971 දී අපිට ඕනෑමටත් වඩා වැඩියෙන් පාඩම් උගන්වා තිබෙනවා. කොහොමද සතුරා ඉදිරියේ සතුරාගේ ප්‍රයෝගවලට සතුරාගේ කුමන්ත්‍රණකාරී ක්‍රියාමාර්ග වලට යට නොවි පක්ෂ කෙරෙහි පන්තිය කෙරෙහි අචල විශ්වාසකින් යුතුව කටයුතු කරන්නේ කොහොමද කියන අත්දැකීම අපිට එකතු කරලා දීලා තිබෙනවා. අපි විශ්වාස කරන අපේ සමාජික සහෝදර සහෝදරියන් අපේ පන්තිය මෙතෙන්ට අපි කැඳවිය යුතු තිබෙනවා. දෙගිඩියාවෙන් වෙනි ටිකක් පොඩි අස්ථාවර භාවයකින් මේ ධනපති ක්‍රමයේ පරාජයට පත් කරන්න බෑ. මේ ධනපති ක්‍රමයට එරෙහිව සටන ගෙන හැකි වන්නේ ස්ථාවර භාවයේ දෙගිඩියාවකින් තොරවීම තමන්ගේ කාර්යභාරය පිළිබඳව පොදුවේ ව්‍යාපාරය පිළිබඳව තමන් පිළිබඳව ගොඩනගා ගන්නා අතිශය මහත් විශ්වාසය. ඒ විශ්වාසය නැතුව අපිට මේක ජයග්‍රහණය කරන්න පුළුවන්ද? බෑ. අන්න 1971 අරගලයේදී තමන් පිළිබඳ විශ්වාසයක් තමන්ගේ ව්‍යාපාරය පිළිබඳ විශ්වාසයක් ඊටව හොඳින් ගැබ් කරගන්නා ලද දේශපාලන ව්‍යාපාරයක් හැටියටත් සමාජිකාවෙන් පිරිච්ච දේශපාලන බලවේගයේ බවටත් අපේ පක්ෂපත් වෙලා තිබුණා. එහෙනම් අපි හිතනවා අද අපි මුහුණ දී තිබෙන අභියෝගයන් ජයග්‍රහණය කිරීම වෙනුවෙන් සහතික වශයෙන් අපි කෙරෙහි විශ්වාසයත් පුද්ගලිකව තමන් කෙරෙහි විශ්වාසයත් ඒ වගේම පොදුවේ ව්‍යාපාර කෙරෙහි විශ්වාසයත් එළෙමින් ඕනකම තිබෙනවා. එසේ නැතුව දෙගිඩියාවෙන් කරන වැඩේ ගැන සැකයෙන් ඒක හරියයිද දන්නේ මේක හරිද දන්නේ මේක මෙහෙම නොකරොත් මෙහෙමත් දන්නේ කරන්න තියෙන වෙන ක්‍රමත් නැද්ද දන්නේ වගේ නේද වෙවුල නිකන් දෙගිඩියාවෙන් මේකට මුහුණ දෙන්න බෑ. අභියෝගයක් තියෙනවා. එදා 1971 දී අන්න එවැනි පරම්පරාවක් තමයි 71 අරගලයට නායකත්ව දුන්නේ. 71 අරගලයේදී අද අපි මේ සමරන වීරවරියන් තමන්ගේ ජීවිත පරිත්‍යාගයෙන් අපිට ඔප්පු කොට තිබෙන්නේ. තමන් පිළිබඳවත් තමන්ගේ ව්‍යාපාරය පිළිබඳවත් අචල භක්තිය සහ අචල විශ්වාසය අවශ්‍යයි. ඊළඟ තමන්ගේ කැපකිරීම සහ පරිත්‍යාගය අපි දන්නවා 1971 මිනිස් සමාජයට වඩා දැන් මිනිස් සමාජය සංකීර්ණ වෙලා තිබෙන එක ඇත්ත. මිනිස් සමාජය සංකීර්ණ වෙලා තිබෙන්නේ. තමන්ගේ ජීවිතයේ දිනක තියෙන පැය 24 නේද? නිදාගන්නේ නැතුව වුණත් පැය 24ම මේ කැරකෙන යන්ත්‍රයක නට්ටක බවට අපි පත් කරලා තිබෙනවා. සමාජය සංකීර්ණ වෙලා තිබෙනවා. එදා සමාජයේ අවශ්‍යතාවයන් සීමා සහිතයි. අරමුණු සීමා සහිතයි. අවශ්‍යතාවයන් සපුරා ගැනීම සඳහා ඇති වී තිබෙන වර්ධනයන්ගේ සීමා සහිතකමක් තිබුණා. ඒ නිසා යම් ඉඩකඩක් තිබුණා. අද එහෙම නැහැ. අද ගත්තොත් මොකද වෙලා තිබෙන්නේ? අපේ ජීවිත අතිශය සංකීර්ණ වෙලා තිබෙනවා. උදේ පැයක් නැගිටින්න පරක් වුණොත් කොච්චර අකරත බෝල්ට මුහුණ දෙනවද? දරුවා ලෑස්තිලා ඉස්කෝලේ ගෙන යන විදියක් නැහැ. මේ පැයක ප්‍රමාදයි. එහෙම නැත්නම් කඩේට ගිහිල්ලා ඉස්කෝලේ යන දරුවට කෑම ටිකක් ගෙන දෙන්න උනේ ඒක ගෙන දෙන්න විදියක් නැහැ. පැයක ප්‍රමාදයක මොනතරම් ජීවිතේ අකරතැබ්බයකට මුහුණ කරනවද? ඇයි? සතියක් අසනීප වුණොත් තමන්ගේ ජීවිතේ මොනතරම් ව්‍යාකුලත්වයට ඇදලා දානවද? ජීවත් වීම වෙනවද ප්‍රශ්නයකට මුහුණ දෙනවා. පවුල කෙරෙහි තමන්ගේ තියෙන බැඳීම් වල ප්‍රශ්නයකට මුහුණ දෙනවා. නිසා අපි එකක් පිළිගන්නවා. 70 පරම්පරාවට වඩා අද පරම්පරාවේ සමාජ ජීවිතයේ සංකීර්ණ. ඒක අපි පිළිගන්නවා. පිළිගත යුතුයි. හැබැයි 1970 පරම්පරාව
තමන්ගේ ජීවිතය ඒ සමාජයේ ඇතුලේ තවත් එක් ඇණයක් සහ මුරුච්චයක් බවට පත් වෙන්න ඉඩ නොදී ඒ කැරකෙන යන්ත්‍රයේම ඇණයක් සහ මුරුච්චයක් බවට පත් වෙන්න නොදී ඒ සමාජයෙන් විකල්ප භාවිතාවන් විකල්ප හැඩරුව විකල්ප ජීවන ප්‍රවත්මකට යොමු වෙන්න සමත් වුණා. ඒ බැඳීම් වල තිබෙන ලිංගතුභාවයත් ඒ බැඳීම් වල තිබෙන වගකීමත් ඒ සියල්ල ඊට හොඳින් කළමනාකරණය කර ගනිමින් ඔවුන්ට පුළුවන්කම ලැබුණා මේ ව්‍යාපාරය අතිශය අසීරු තත්ත්වයක් ඇතුළේ බයිසිකලයක් නැති තත්ත්වයක් අපිට අද ගත්තොත් නේද හම්බන්තොටේ කුඩාවැල්ලට ඇතුළු වුණොත් අපිට මොන තරම් මේ පාර දිගේ යන්න තැන් තියෙනවද ඒ කිසිවක් නැති තැනක එක දන්නා තැනක සිට තව දන්නා තැනකට කිලෝමීටර් 10කට වඩා වැඩි හැතක්ම 10ක් 15ක් දුර තියෙනවා එක නිවසක සිට තව නිවසකට දුර මට මේ ළඟදී එක සහෝදරයෙක් හම්බුණා දික්වැලදී සහෝදරයා කිව්වා එයාට බියගමට යන්න කිව්වා ගම්පහ බියගමට යන්න ඇඩ්‍රස් දෙකකුයි රුපියල් 50කුයි දුන්නා කිව්වා ඔච්චරයි බියගමට යන්න ඇඩ්‍රස් දෙකයි රුපියල් 50යි ඉතින් මොකද කරන්නේ මීට පෙර ගිහිල්ලත් නැහැ හරිද ඒ බියගමට ගිහිල්ලා ඒ ඇඩ්‍රස් එක හොයාගෙන එතන දේශපාලනය කරලා මේ දේශපාලන ව්‍යාපාරයේ එම කලාපේ ශක්තිමත් ව්‍යාපාරයක් බවට පරිවර්තනය කරනවා අද කල්පනා කරලා ඒ මොකද තමන්ගේ ජීවිතේ මේ සමාජයේ ඕනෑම කෙනෙකුට යා ධනපතියාද නිර්ධනයාද වේදකින් තොරව මේ සමාජයේ තමන්ගේ ජීවිතය ගත කර ගැනීම සඳහා ඉතාමත් විශාල බැඳීම් මාලාවකට යට කරලා තිබෙනවා. බැඳීම් වලල්ලකට යට කරලා තිබෙනවා. හැබැයි ඒ වලල්ලෙන් නිදහස් නොවුණු ඒ වලල්ලෙම ගිලුණු තව මිනිහෙකුට මේ වැඩේ කරන්න බෑ මතක තබා ගන්න. මේ කාර්යයට මැදිහත් විය හැකි වන්නේ විකල්ප ජීවන රටාවක් විකල්ප සංස්කෘතියක් මේ මුදල් මත තීන්දුව වී තිබෙන මානව බැඳීම් වෙනුවට අධ්‍යාත්ම මානව බැඳීම් සහිත සමාජිකයෙක් අපිට ඕන වෙලා තිබෙනවා. 71 අරගලයට පණ පොවන්නේ එවැනි සමාජිකයන් සමන්විත සමූහයක් බව මතක තබා ගන්න. අද මොකද වෙලා තිබෙන්නේ? අද කවුරු හරි කල්පනා කරනවා නම් තමන් මේ සමාජයේ ගත කරමින් තිබෙන මේ ජීවිතේ අබමල් රොණකින් හානියකට පත් නොකොට දේශපාලනය කරන්න පුළුවන් කියලා හිතනවා නම් ඒක බොරුවක් කරන්නේ නැහැ. ඒ බොරුවක්. මේ ජීවිතේ මේ විදියටම පවත්වාගෙන යමි. මේ සමාජ විසින් අපි වෙත පටවා තිබෙන බර මේ සමාජ විසින් අපි වෙත පටවා තිබෙන පවුලේ වගකීම මේ සමාජ විසින් අපි වෙත පටවා තිබෙන එදිනෙදා ජීවිතේ ගලාගෙන යාම සඳහා අවශ්‍ය වන ඕනතරම් දේවල් ඒ විදියට මිටු කරමින් මේ කාර්යභාරය ඉටු කරන්න බෑ මතක තබා ගන්න. කවුරු හරි හිතනවා නම් මේ සමාජයේ සියල්ල මේ සමාජයෙන් තමන්ගේ ජීවිතේ ලැබී තියෙන සියල්ල ඉටු කරමින් විප්ලවයක් කරන්නම් කියලා හිතනවා නම් gedara විප්ලවය කර ඉන්න පුළුවන්. සමාජීය විප්ලවයක් කරන්න බෑ. අන්න 1971 පරම්පරාව අපට අත්දැකීම් වලින් ජීවිතවලින් උන් අපි ඔප්පුකට තිබෙනවා. සමාජයේ තවත් ඒ යන්ත්‍රයට කොටු යට වූ මිනිසෙක් වෙනුවට ඒට එරෙහි විකල්ප මිනිසා නිර්මාණය කරන්න පුළුවන් මිනිසෙක් බවට පත් වෙන්න පුළුවන් කියන අත්දැකීම අපිට එකතු කරලා දීලා තිබෙනවා. මම හිතනවා මෙතන ඉන්න අපේ පක්ෂ සමාජිකයන් අපි මේ කතා කරගෙන අපේ පක්ෂ සමාජිකයන් එක්ක ඔබට වගකීමක් තිබෙනවා. ඔබගේ ජීවිතේ අබමල් රුණකින් හානි නොවි ඒ සියල්ල ඒක ආකාරයෙන්ම සිදු කරමින් විප්ලවය කරන්න දෙනවා නම් එන්න එපා. කරන්න බෑ. මතකද බලන්න. එහෙම කොහොමද කරන්නේ? මේ ජීවිත ඕනවට මේ සමාජ ඕනවට වඩා වැඩි අපිට එදිනෙදා අපේ ජීවිතය ගත කර ගැනීම සඳහා වැඩි වගකීම් හදලා දීලා තිබෙනවා. හැබැයි මොකද්ද? 1971 පරම්පරාවෙන් අපි ඉගෙන ගත යුතු දේ කුමක්ද? තමන්ගේ ජීවිතේ සියලු බැදී මේ ආකාරයෙන් මිටු කරමින් විප්ලවයට ආපුවා කියලාද? නෑ. ඒවට විකල්පීය ලෙස මුහුණ දෙමින් විකල්පීය බැඳීම් විකල්ප ජීවිතයක් විකල්ප භාවිතාව කරා තමයි
ඒ අරගලයට ඔවුන් පණ පෙව්වේ. නිසා අපි විශ්වාස කරනවා. මා කිව්වේ ඉස්සරලා මොකද්ද? අද ධනපති ආණ්ඩු පවතින ධනපති පාලනය පවතින්නේ තමන්ගේ සමත්කම් විසින් නෙවෙයි අපේ අසමත්කම් විසින්. හොඳින් තේරුම් ගන්න. අපේ අසමත්කම් විසින්ක පවතින්නේ. අසමත්කම් මොකද්ද? අපේ සමාජිකය අපේ ක්‍රියාදරය අවශ්‍ය පරිදි විප්ලවීය ගුණයකින් යුතුව විකල්ප භාවිතාවකින් සතුව පරිවර්තනයක් වෙන්න සමත් නැත්නම් අපි හැමදාමත් අසමත්. අපේ අසමත් භාවය විසින් ධනවාදය හැමදාමත් සමත්. අපේ අසමත් භාවය විසින් වුන් සමත්. ඒ නිසා අපිට 70ගේ පරම්පරාවෙන් ගන්න තියෙන විශාල අත්දැකීමක් අපි කොහොමද අපේ ජීවිතයේ විප්ලවීය ගුණාංග වලින් පෝෂණය කරගත්තු වර්ධනය කරගත්තු ජීවිතයක් බවට පත් කරගන්න. අපිට සාමික විප්ලවයක් තිබෙනවා. මේ ගොඩනැගී තිබෙන සමාජ ක්‍රමය වෙනුවට නව සමාජ ක්‍රමයක් ගොඩනැගීම සඳහා සාමික අරගල සාමික විප්ලවයක් අපිට තිබෙනවා. හැබැයි සාමික විප්ලවය අපිට ජයග්‍රහණය කරගත හැකි වන්නේ තමන් තුළ විප්ලවීය පරිවර්තනයක් අත්පත් කර ගැනීම විතරයි. තමන් තුළ විප්ලවීය පරිවර්තනයක් අත්පත් කරගන්න නැතුව තමන් තුළ විකල්ප මිනිසෙක් ගොඩනගා ගන්න නැතුව අපිට සාමිකව මේ සමාජ පරිවර්තනය කරන්න බෑ. මතක තබා ගන්න. මේ සමාජෙම ගිලිච්ච මිනිහෙක්, මේ සමාජෙම බැඳීම් වලට යට වුණු මිනිහෙක්, මේ සමාජෙම යන්ත්‍ර දෙතරෝදයක් බවට පත් වෙච්ච සමාජිකයෙක්ගෙන් විප්ලවය කරන්න බෑ. විප්ලවය කරන්න සාධක අතර තවත් ප්‍රධාන සාධකයක් තමන්ගේ ජීවිත තුළ ඒ පරිවර්තන ඇති කරගත යුතු තිබෙනවා. අන්න අපේ අසමත්කම, ධනවාදී පැවැත්මේ සමත්කම සහ 1971 අරගලේ වීරවරුන් වීරවරයන් අපිට අත්දැකීම් එකතු කොට තිබෙන සමත්කම අපි අදත් අසමත් වී තිබෙනවා. ඒ නිසා අපි ඒ භාවිතාව අපේ ජීවිතවලට අපි ඇතුළත් කරගත යුතු තිබෙනවා. ඒ වගේම දේශපාලන ව්‍යාපාරයක් හැටියට හොඳ නම්‍යතාවයක් තිබෙන්න ඕන. සතුරා හොඳින් කියවා ගන්න ඕනකම තිබෙනවා. සතුරාගේ උපක්‍රම තේරුම් ගත යුතු තිබෙනවා. සෑම උපක්‍රමයකටම මුහුණ දීම සඳහා අවශ්‍ය වෙන උපාය මාර්ගයත් එක්ක හානි නොවන උපක්‍රමික වැඩසටහන් වලට අපි යන්න ඕන. බය නැතුව අතට යන්න ඕන. දේශපාලන ව්‍යාපාර අත්දැකීම් ලබන්න. දේශපාලන ව්‍යාපාර ඉදිරියට යන්නේ අතීතයේ සිදුවෙච්ච සිදුවීම් ඒ ආකාරයෙන්ම යලි සිදුවීමින් ඒ සිදුවීම් වලට ඒ ආකාරයෙන්ම ප්‍රතිචාර දක්වමින් නෙවෙයි. ඉතිහාසයේ සිද්ධ වෙච්ච සිදුවීම් වෙන ආකාරයකින් තමයි අද සමාජගත වෙන්නේ. ඉතිහාසයේ යම් ධනපති පන්ති අර්බුදයක් වෙන ආකාරයකින් තමයි අද ප්‍රකාශයටපත් වෙන්නේ. ඉතිහාසයේ ධනපති පන්ති තමන්ගේ පාලන බලය වෙනුවෙන් අනුගමනය කළ උපක්‍රමයක්. එදත් උපක්‍රමයේ ධනපති පන්ති තමන්ගේ පාලන බලය අත්පත් කර ගැනීම අදත් උපක්‍රමයක. හැබැයි උපක්‍රමය වෙන ආකාරයකින් ක්‍රියාත්මක වෙන්නේ. ඒ නිසා විප්ලවය 1 2 3 4 නේද අංකණය කරලා පෙළගස්සලා නැහැ අපි කාටවත්. හොඳින් තේරුම් ගන්න. අංකණය කරලා පෙළගස්සලා නැහැ අපිට මේක. අංකණය කරලා පෙළගස්සන්න මේක සමාජ ව්‍යාපාරය. මේක ජනතාවත් එක්ක කරන දේශපාලන ව්‍යාපාරය. අංකණය කරලා පෙළගස්සන්න පුළුවන් බිල්ඩින් එකක් හදන එක. අහවල් දිනේට අත්තිවාරම දාන්න අත්තිවාරමේ සංයුතිය මේක. අහවල් දිනේ වෙනකොට බිත්ති උස්සන්න ගඩොලේ ප්‍රමාණය මේක. අහවල් දිනේ වෙනකොට වහලේ ගහන්න වහලේ ඇස්බෙස්ටෝස් මේවා. ඒකයි අංකණය කරන්න පුළුවන් බිල්ඩින්. අංකණය කරලා සැලසුම් හදන්න බෑ සමාජ ව්‍යාපාර දේශපාලන ව්‍යාපාරවල. දේශපාලන ව්‍යාපාර වර්ධනය වෙන්නේ කොහොමද? ඇති වී තිබෙන තත්ත්වයන් ඉතා හොඳින් තේරුම් අරගෙන ඒට මුහුණ දීමට සමත් වෙන ඒට එරෙහිව සතුරාගේ උපක්‍රම තේරුම් අරගෙන ඒකට එරෙහිව හොඳම උපක්‍රමික ක්‍රියාමාර්ග වලට අවතීර්ණ වෙන්න සමත් වෙන්න ඕනකම තිබෙනවා. ඒක තමයි දේශපාලන ව්‍යාපාරයක් කියන්නේ. එහෙම නැතුව අපි කාටවත් අංකණය කරලා පොතේ ලියලා නැහැ මේකෙන් පස්සේ මේක මේකෙන් පස්සේ මේක මේකෙන් පස්සේ මේකම කියලා. ඉතින් මොකද වෙන්න පුළුවන්කම තිබෙන්නේ? විය හැකිද? සමහර දේවල් හරියන්න පුළුවන්, සමහර දේවල් වරදින්න පුළුවන්. ලෝකේ සෑම විප්ලවවාදී ව්‍යාපාරික ඉතිහාසය හොයලා බලන්න. ඒ හැම ව්‍යාපාරයකටම යම් මොහොතක ස්වයං විවේචනයක් තිබෙනවා. එයි වැරදීන් තිබෙනවා. හැබැයි හැම වැරද්දක්ම වාමාංශික ව්‍යාපාරයන්ට අත්දැකීම් එකතු කරලා දීලා තියෙනවා. 1905
රුසියාවේ ඒ 1905 නැගිටීමෙන් පසු ඒ කඩා වැටෙනවා. රාජ්‍ය ඩූමාව කැඳවනවා, රාජ්‍ය රුසියානු පාර්ලිමේන්තුව කැඳවනවා, සාර් පාර්ලිමේන්තුව වර්ජනය කරනවා. දෙක වෙලාවකදී ලෙනින් කියනවා 905 වර්ජනය හරි, හැබැයි ඊට පසු කරන ලද වර්ජනය නිවැරදි නෑ කියලා. අද අපිට ඒක අධ්‍යක්ෂකෙන් මෙතන එකතු කරනවා. වාමාංශික ව්‍යාපාරය ලෝකේ කොහෙවත් අංකණය කරලද වැඩපිළිවෙලක් අස්සෙල් දුවන එකක් නෙවෙයි. උපක්‍රම තෝරනවා, සාර්ථක වෙනවා, අසාර්ථක වෙනවා. අපි පිළිගන්නවා. අසාර්ථක වීම යලි අපිට අත්දැකීමට එකතු කරනවා. මේ මෑත කාලේ යම් උපක්‍රමික ක්‍රියාමාර්ගවල තියෙන වැරදි අපිට අත්දැකීමට එකතු කරලා තිබුණා අපි හැම කෙනාටම. එහෙම තමයි විප්ලවවාදී ව්‍යාපාරක ඉස්සරහට ගමන් කරමින් තිබෙන්නේ. හැබැයි මොකද තියෙන ප්‍රධාන දේ? ඒ නිශ්චිත මොහොතේදී තෝරලද උපක්‍රමයට හරි බර තබා ජයග්‍රහණය කරන්න මැදිහත් වීම තමයි කාර්යභාරය. උපක්‍රම අසාර්ථක වෙන්න පුළුවන්කම තිබෙන්නේ උපක්‍රමයේ වැරද්ද නිසාම නෙවෙයි, උපක්‍රමයේ ක්‍රියාත්මක කිරීම සඳහා අපි විසින් තබන ලද බර තැබීම මත. සමහර විට උපක්‍රමයේ හරි අපි සාර්ථක කරගන්න අසමත් වී තිබෙනවා. මේම තියෙන්නේ. හැබැයි අද මොකද වී තිබෙන්නේ? අද යම් දේශපාලන උපක්‍රමයක් අනුගමනය කරන්න පටන් ගත්තාම යම් දෙගිඩියාවකට එනවා. එහෙම යන්න බෑ හොඳයි. එහෙම යන්න බෑ. ඒ නිශ්චිත මොහොතේ සතුරාගේ සලස්ව තේරුම් අරගෙන ඒකට එරෙහිව ක්‍රියාමාර්ග ගත යුතුයි. විප්ලවවාදී ව්‍යාපාර තිබෙන්නේ අනේකාට මොකද වෙන්නේ කියලා බලලා ඊට පස්සේ අපි මොකද්ද කරන්න කියලා හිතන්න නෙවෙයි. මත තබා ගන්න. එහෙම ව්‍යාපාර නැහැ. ලෝකේ පුරාම වාමාංශික ව්‍යාපාර වල තියෙන අත්දැකීම් තමයි ඒ නිශ්චිත සමාජ කලබැවිල්ලට මැදිහත් වෙන්න ඕන. ඒ කලබැවිල්ල කළමනාකරණය කරන්න ඕන. ඒකෙන් පන්තියට අත්පත් කරගත්තේ ජයග්‍රහණ පිළිබඳ සැලසුම් හදන්න ඕන. උපක්‍රම තෝරන්න ඕන. 1971 එහෙමයි. උපක්‍රම වල තියෙන නිවර්තාවයි. පෙළ ගැහෙනකොට සතුරා මර්ධනය සඳහා තමයි සූදානම් වෙන්නේ කියලා. පෙළ ගැහෙනකොට සතුරා මර්ධනය සඳහා තමයි සූදානම් වෙන්නේ කියලා. එහෙනම් උපක්‍රමික වැඩ පිළිවෙලට උන මර්ධනයට මුහුණ දෙන්නේ කොහොමද? ඕනනම් කාට හරි කියන්න පුළුවන් නෑ සහෝදරයා, ගහනකම් බලලා ගැහුවට පස්සේ අපිට මොකද වෙන්නේ කියලා බලලා අපි ප්‍රතිචාර දක්වමු. පුළුවන්. හැබැයි ප්‍රතිචාර දක්වන්න අපි කවුරුත් නැති වෙයි. මොකද්ද තියෙන්නේ? සතුරා පෙළ ගැහිමින් තිබෙන මර්ධනයට නම් ඒ මර්ධනයට එරෙහිව ආරක්ෂා වීම වෙනුවෙන් ක්‍රියාමාර්ග වලට අවතීර්ණ විය යුතු තිබෙනවා. ඔබ හිතන්න ඒක මොනතරම් අසිරු හැරවීමක් වෙන්න පුළුවන්ද? මොනතරම් අසිරු හැරවීමක් වෙන්න පුළුවන්? අපිට අද 71 සන්නද්ධ වීම පිළිබඳවත් 88 89 සන්නද්ධ වීම පිළිබඳව අපිට කතා කරන්න පුළුවන්. හැබැයි පළමු වතාවට ලංකාවේ ඇතුලේ වාමාංශික ව්‍යාපාරයක් මර්ධනයට එරෙහිව සන්නද්ධ වීමේ තීන්දුව ගන්න පුළුවන්ද? නම්‍යතාවයක් නැති දේශපාලන ව්‍යාපාරයක. උපක්‍රම ප්‍රතික්ෂේප කරන දේශපාලන ව්‍යාපාරයකට. උපක්‍රම වලට බය වෙන දේශපාලන ව්‍යාපාරයකට. සිදුවීම් ඔහේ සිදු වෙන්න කියලා සිදුවීම් සිදු වුණාට පසුව පශ්චාත් මරණ පරීක්ෂණය ලියන දේශපාලන ව්‍යාපාරයකට ඒ තීන්දුව ගන්න පුළුවන්ද? බෑ. හැබැයි එදා ඒ තීන්දුව ගන්න ජනතා විමුක්ති පෙරමුණේ එවකට අපි සමාජිකයින් නායකයින් සමත් වෙනවා. අද ඒ වගේ තීන්දුවක් නෙවෙයි. ඊට නේද වෙනත් විප්ලවීය තීරණයක් ගන්න ගියත් දෙගිඩියාවකටපත්. මම කියන්නේ ප්‍රශ්න කරන්න එපා කියන එක නෙවෙයි. ප්‍රශ්න කරන්න. හැබැයි සමාජයේ ඇති වෙන කෙලෙමිලි වලට සමාජයේ මේ මොහොතේ සිදුවෙන සිදුවීම් වලට ප්‍රතිචාර නොදක්වා විප්ලවවාදී ව්‍යාපාරයකට පවතින්න බෑ. ඒක පවතින පුළුවන් ඔය කට්ටිය ඉන්නේ නේද? මාර විප්ලවවාදී, මාර ගුණ සමාජයට අදාළව නැහැ. ඒගොල්ලෝ කවියක් බලනවා, කවියක් විශ්ලේෂණය කරනවා, වඩයක් කනවා, ප්ලේන් ටිකක් ගහනවා, කට්ටිය කාමරේ එකතු වෙනවා, විප්ලවීය සාකච්ඡාවක් කරනවා, ගෙදර ගිහලා බුදිය ගන්න. සමාජ ව්‍යාපාර හදන්න බෑ. සමාජ ව්‍යාපාර හැදියක් වන්න කොහොමද? දේශපාලන ව්‍යාපාරය පන්තිය සංවිධානය කළ හැකි, පන්තිය පෙළගැස්විය හැකි, පන්තිර ජයග්‍රහණගෙන එන දේශපාලන ව්‍යාපාරයක් ගොඩනැගිය හැකි වන්නේ
බය නැතුව උපක්‍රම වලට අවතීර්ණ වීමයි. 1971 වීරවරුන් වීරවරයන් අපිට ඒක එකතු කරලා දීලා තිබෙනවා. මේ මහා මධ්‍යවන්ත ව්‍යාපාරයක් නෙවෙයි මතක තබා ගන්න. වාමාංශික ව්‍යාපාරයන් පිළිබඳ වාමාංශික දේශපාලන පිළිබඳව ගුරුවරුන්ත් වුන් ශිෂ්‍යයන්ත් වුන් විතක එහෙම මේ ව්‍යාපාරය පටන් ගත්තා. අද අපිට ඉතිහාසයේ භාවිතාවන් තිබෙනවා, අත්දැකීම් තිබෙනවා, ඉතිහාසයේ සිදුවෙච්ච සිදුවීම් තිබෙනවා. ඕනතරම් අපිට අද තීන්දුවක් ගැනීම සඳහා සාකච්ඡාවට බාධනය කරන්න පුළුවන් නේද? අත්දැකීම් විශාල ප්‍රමාණයක් තිබෙනවා. එදා එහෙම නැහැ. එදා එහෙම විශාල අත්දැකීම් ප්‍රමාණයක් වාමාංශික ව්‍යාපාරයකට අපිට එකතු කරලා තිබුණේ නැහැ. හැබැයි ඒ වෙලාවෙත් ඒ පක්ෂයේ සමත් වෙනවා. එතා නිශ්චිත මොහොතේදී ඉතාමත් තීරණාත්මක උපක්‍රමික පියවර වලට යන්න අන්නේ ව්‍යාපාරයක් අපිට ඕන. සැලෙන ව්‍යාපාරයක් නෙවෙයි. දෙගිඩියාවට පත් වෙන ව්‍යාපාරයක් නෙවෙයි. සමාජයේ ඇති වී තිබෙන කැළඹිලි සතුරු අපිට ඇරෙව තෝරන උපක්‍රම ඉතා හොඳින් තේරුම් අරගෙන ඒට ප්‍රහාර එල්ල කර හැකි. පන්තියේ සංවිධානය කිරීමේ බලය පන්තියේ ජයග්‍රහණය ලබා දීම වෙනුවෙනුත් ඒ පොර පිටියට පනින්න ඕන. පොර පිටියට නොපෙන නේද පැත්තක ඉඳන් පශ්චාත් මරණ පරීක්ෂණ ඉල්ලන ව්‍යාපාරයක් අපිට වැඩක් නැහැ. නිසා අපි හැමදෙනාම අපේ අවබෝධය පුළුල් කරගන්න ඕන. අපේ අධ්‍යාපනය පුළුල් කරගන්න ඕන. අපේ දේශපාලන හැසිරීම පිළිබඳ සිදුවෙන එදිනෙදා සිදුවෙන සිදුවීම් කියව ගන්න සමත් වෙන්න ඕන. එදිනෙදා සිදුවෙන සිදුවීම් පිළිබඳ කිසි කියවීමක් නැත්තම් අපේ අධ්‍යාපනය පිළිබඳ කිසි කියවීමක් නැත්තම් අපේ දේශපාලන අවබෝධය පිළිබඳව කිසි වැටහීමක් නැත්නම් උපක්‍රම ගන්න බෑ. උපක්‍රම තේරුම් ගන්න බෑ. උපක්‍රම මල් මුලා වෙනවා. ඒ නිසා අපි හමුවේ තිබෙන වගකීමක් එකක් එදිනෙදා අපේ දේශපාලන කියව ගන්න ඕන. එදිනෙදා සිදුවීම් ඊට හොඳින් කියව ගන්න ඕන. අපිට කනගාටුවක් තියෙනවා. මදි. ඒ නිසා තමයි මොකක් හරි නාලිකාව කරන ප්‍රවෘත්තියකින් දේශපාලන කියව ගන්න හදනවා. දේශපාලන ප්‍රවෘත්තියේ ඒ කියන්නේ මාධ්‍ය නාලිකාව වෙන ප්‍රවෘත්තිය කියව ගන්න කලින් මාධ්‍ය නාලිකාව කියවගෙන ඉන්නේ. ඒ සමත් වෙන්න. ප්‍රවෘත්තිය කියවන්නේ ඊට පස්සේ. හැබැයි අපි මොකද කරන්නේ? පත්තරේ මොකද්ද? රූපවාහිනී නාලිකාව මොකද්ද නොකිය ප්‍රවෘත්තිය කියව ගන්න යනවා. වරදිනවා. ප්‍රවෘත්තිය කියව ගන්න කලින් මාධ්‍ය නාලිකාව කියව ගන්න. ඉල්ලන්නේ ඉතරයි. ඒ නිසා එදිනදා දේශපාලන සිදුවෙන සිදුවීම් පිළිබඳව අවබෝධයක් දේශපාලනයේ පිළිබඳව හොඳ අවබෝධයක් ඒ වගේම දේශපාලනික අධ්‍යාපනය පිළිබඳව හොඳ අවබෝධයක් සහිත මිනිසෙක් අපිට ඕන. ඒ නිසා තමයි 1971 අඩු අධ්‍යක්ෂකම් සහිත ඉතා කෙටි කාලයක් 65 පක්ෂ පටන් ගන්න 71 අවුරුදු 6යි. අවුරුදු 6යි. මෙතන ඉන්න බොහෝ අයගේ මම හිතනවා මේ පක්ෂෙත් එක්ක සම්බන්ධය අවුරුදු 6කට වඩා වැඩි. දෙගුණේ තුන්ගුණේ. ඊටත් වඩා වැඩි. හරිද? හැබැයි අවුරුදු 6ක අධ්‍යක්ෂකම් සහිත ව්‍යාපාරය. සමත් වෙනවා. සතුරාගේ උපක්‍රමිතා හොඳින් තේරුම් අරගෙන ඒට එරෙහිව නැගී සිටින්න. එහෙනම් මතක තබා ගන්න. ඒ වෙලාවේ පක්ෂය සන්නද්ධ වීම සඳහා ගනු ලබන තීන්දුව ඉතාමත් නිවැරදි පමණක් නොවේ. ඒක ඉතාමත් දියුණු තීරණයක්. හැබැයි ඒ තීරණයක් ගන්න පුළුවන්කම තිබෙන්නේ දේශපාලන අධ්‍යාපනය පිළිබඳ අවබෝධය සහිත සමාජිකයන් එක්ක විතරයි. මම කියන්නේ නෑ දේශපාලනය හැමදාම එක පසු කතා කරමු. සන්නද්ධ ගැටුම් හරහාම නෙවෙයි වර්ධනය වෙමින් තිබෙන්නේ. එදා එහෙමයි. අද ගන්න ගියොත් මොනවා වෙයිද? අන්න එම ගන්නවා කියන එක නෙවෙයි හොඳයි. හරිද? මොකක් වෙයිද? ඇයි දේශපාලන එදිනෙදා දේශපාලන සිදුවීම් පිළිබඳ අපිට තියෙන අවබෝධයත් දේශපාලන අධ්‍යාපනය පිළිබඳ තියෙන අවබෝධයත් පොදුවේ දේශපාලන පිළිබඳ අපේ තිබෙන දැනුවත්භාවයත් ප්‍රමාණවත් නැහැ. අන්න ධනපති පන්තිය අතේ බලයේ තිබෙනවා අපේ අසමත්කම. දේ සම්පූර්ණ කරගත යුතු තිබෙනවා. ඒ නිසා හොඳම සක්‍රීය දේශපාලකයා දේශපාලන දැනුමෙන් සන්නද්ධ සමාජිකයා ජනතා විමුක්ති පෙරමුණ හදන්න ඕන. අපිට අවශ්‍යයි දේශපාලන හැම සිදුවීමක් විතර හොඳින් තේරුම් ගත හැකි සමාජිකයෙක් අපිට අවශ්‍යයි. වමේ ව්‍යාපාරයේ අපේ අසමත්කම පරාජයට පත් කිරීම සඳහා එවැනි සමාජිකයෙක් අපි නිර්මාණය කරගන්න ඕන. 71 විරුවන්ගේ වීරවරයන්ගේ අපිට අත්දැකීම් එකතු කරලා තිබෙනවා. ඒ විතරක් නෙවෙයි. සමහර තීන්දුව තියෙනවා. තීන්දුව නිවැරදි අභියෝගය විශාලයි. ඒ නිසා අපි බොහෝ විට කරනවා මොකක්ද සහෝදරයා? සහෝදරයා තීන්දුව නම් හරි ඕක කරන්න බෑනේ.
තීන්දුව හරි කරන්න බෑ. නේද? අපි දැන් මේ දවස්වල සහෝදර සහෝදරයන්ට කියලා තියෙනවා. අපි මුහුණ දීපු ප්‍රශ්නයක් තිබෙනවා. අපි අපේ ඡන්දදායකයා දන්නේ නැහැ. දැන් මේ හම්බන්තොට දිස්ත්‍රික්කය ගත්තොත් අපිට ඡන්ද 51000. ඡන්ද 51000 වෙන හම්බන්තොට දිස්ත්‍රික්කේ අපි දන්නේ කියලාද කීයද කියලා ඇහුවොත් අපි ඡන්ද ප්‍රමාණය ඉතා කුඩා ප්‍රමාණයක් දන්නේ. අපි ඡන්දදායකයා දන්නේ නැහැ. දැන් දේශපාලනික වශයෙන් අපිට අවශ්‍යතාවයක් තිබෙනවා. අපිට ඡන්ද දෙන අයගෙන් සැලකිත ප්‍රමාණයක් අපි හඳුනා ගන්න ඕනේ. තීන්දුව හරි. යනකොටම කියන්නේ සහෝදර තීන්දුව නම් හරි ලේසි නෑ. අමාරුයි. ඉතින් තීන්දුව හරි නම් අමාරුයි කියලා හරියනවා. මම අහන්නේ ඒක 1971 අරගලයේදී තීන්දුව හරි නම් අමාරුයි කියලා නිකන් හිටියනම් මොකද වෙන්නේ? නිකන් හිටියනම් මොකද වෙන්නේ? ජනතා විමුක්ති පෙරමුණ කරන දේශපාලන ව්‍යාපාරය උපන් ගෙයිම අවසන් වීමේ ඉරණමට අපි මුහුණ දෙනවා. මතක තබා ගන්න. උපන් ගෙයිම අවසන් වෙනවා. හැබැයි උපන් ගෙයිම අවසන් නොවි. අද අපේ රටේ ධනපති පන්තියේ ප්‍රධානම හිසරතේ ප්‍රධානම අභියෝගේ ප්‍රධානම සතුර බවට පත් වී තිබෙන්නේ ජනතා විමුක්ති පෙරමුණ යන් කවරක් නිසාවත් නෙවෙයි. යන් කවරක් නිසාවත් නෙවෙයි. මොකක් නිසාද? නිවැරදි තීන්දුව අභියෝග තීන්දුව අමාරු තීන්දුව හරියට ක්‍රියාත්මක කරපින්දා. තීන්දුව නිවැරදි වෙලා අමාරු කියලා අත්හරියොත් ඒක හරියන්නේ නැහැ. එදා අපිට පුළුවන්කම ලැබුණා මතක තබා ගන්න. තීන්දුව නිවැරදි නම් ඒ තීන්දුව ක්‍රියාත්මක කිරීම සඳහා සමත් වෙන දේශපාලන ව්‍යාපාරයක් අපි ගොඩනගලා තිබුණා. අපේ 71 පරම්පරාවට ඒ ගෞරවය ඒ උත්තමාචාරය අපි හැමදාමත් අපේ සිත් සතන් තුල පුද කරන්න ඕන ඒ පිළිබඳ. ඒක හිම එකක්. අද මොකද වෙලා තිබෙන්නේ? අද අපි වැඩසටහන් හදනවා. ක්‍රියාමාර්ග හදනවා. මොකද වෙලා තිබෙන්නේ? කෙටි කාලෙකින් අත්තරිනවා. වැඩසටහන අඛණ්ඩව පවත්වාගෙන යන සමත් වෙනවනම්. වැඩසටහන අඛණ්ඩව පවත්වාගෙන යන්නේ නැත්නම්. ඒ වගේම වැඩසටහන කෙටි කාලෙකින් අත්තරිනවනම්. ඒ වගේම තීන්දුව හරි අමාරුයි කියලා නිකන් ඉන්නවා නම් අන්න ප්‍රශ්නය මොකක්ද? ධනපති පන්තියේ පාලනය පවතින්නේ ඔවුන්ගේ ශක්්‍යතාවය නිසා නෙවෙයි අපේ අසමත්කම නිසා. ඉතින් 71 අරගලයෙන් අපිට පාඩම් ඕනෑවටත් වඩා වැඩියෙන් ගෙනත් දීලා තිබෙනවා. අපි කොහොමද වමේ ව්‍යාපාරේ මේ ධනපති පන්තියේ අසමත්කම පරාජයටපත් කරලා බලය අත්පත් කරගත හැකි සමත් වෙන වමේ ව්‍යාපාරයක් හදන්නේ කොහොමද කියන්නේ අපිට පොත් ගණනාවක් කියවලා පොත් ගණනාවක් හදාරලා උකහා ගන්න බැරි අත්දැකීම් 1971 අරගලයේදී අපේ ජීවිතවලට එකතු කරලා තිබෙනවා. ඒ නිසා 1971 අරගලයේ දිවි පුදන ලද අපේ වීරවරියන් පිළිබඳව 71 අරගලය පිළිබඳව අපි හැදෑරිය යුතු වන්නේ අපි කතා කළ යුතු වන්නේ අපේ ජීවිතයට අත්දැකීම් එකතු කළ යුතු වන්නේ කුමක් වෙනුවෙන්ද? අද අපි මුහුණ දී තිබෙන අභියෝගයේ පියමන් කර ගැනීම සඳහා 71 අරගලය අපේ ජීවිතවලට එකතු කරගන්නේ කොහොමද? එහෙම නැතුව මේක තවත් කැලෙන්ඩරේ එක් දිනයක් ලෙස ගෙවෙන්න අරිනවද? අපි දැන් මේ තීරණාත්මක තැනට අවිලා තිබෙනවා. කැලෙන්ඩරේ තව දිනයක් අප්‍රේල් 5. කැලෙන්ඩරේ තව දිනයක් නොවි අප්‍රේල් 5 සැමරුම අපි ඒ සැමරුමට දෙන නිසි වටිනාකමින් ඒ සැමරුමට දෙන නිසි බරින් අපි තේරුම් ගන්නවා නම් අපි ගරු කරනවා නම් අපි ඒ සඳහා ආචාර්ය පුද කරනවා නම් අපි කළ යුතු වන්නේ අද අපේ අභියෝගයේ පියමන් කර ගැනීම සඳහා 71 අපි උපයෝග කරගන්නේ කොහොමද? මේක ඕන අපිට. එසේ නැතුව තව අප්‍රේල් 5 කියලා කියන්නේ ඒ අරගලයේදී ජීවිත පරිත්‍යාග කරන ලද අපි වීරවරියන් පිළිබඳවත් අපි අනුස්මරණය කළ යුතු වන්නේ කැලෙන්ඩරේ තවත් එක් දිනයක් ලෙස සලකා නෙවී මතක තබා ගන්න. දැන් මේ පුරුද්ද අත්තරින්න අපි දිනපොත ගත්තාම නේද අප්‍රේල් 5 ඉරක් ගහලා සමරුව කියලා ලියනවා. වෙන වැඩක් දාගන්න සතුටුයි බොහොම හොඳයි. හැබැයි ඒකෙන් පමණක් ප්‍රමාණවත් නෑ. අද අපේ සමාජයේ මුහුණ දී දෙන ගැඹුරුතම අර්බුදය ඒ පියමන් කර ගැනීම සඳහා සහතික වශයෙන් සමාජ පරිවර්තනයක් අවශ්‍යයි. ඒ සමාජ පරිවර්තන ඉටු කර ගැනීම සඳහා ජනතා විමුක්ති පෙරමුණ තවත් සමත්කම් සහිත දේශපාලන ව්‍යාපාරයක් බවට පත් විය යුතුයි.
මේ අපි මේ ගත කරන අවදී අපි සතුව තියෙන පක්ෂීන් මේ අර්බුදයේ පියමං කර ගැනීම සඳහා සමත්කම් පෙන්වන්නේ නැහැ. අපි තේරුම් ඇත්ත මේක. ඒක ඇත්ත. එනිසා මොකද කරන්න ඕනේ? මේ අරගලය අපි හමුවේ පැටවී තිබෙන අපි බාර අරගෙන තිබෙන අපිට වගකීමක් ලෙස අත් නොහැරිය හැකි මේ වගකීම ඉටු කිරීම සඳහා 71 අරගලේ වීරවරුන් වීරවරියන්ගේ ජීවිතවල ආభాසය අරගලයේ ස්වභාවය අපි තවත් හදාරමු තවත් කියවමු. ඒක තමයි අපි හිතන්නේ 71 වීරවරුන් වීරවරියන්ට අපි කරුණ ලබන ඉතාමත් වැදගත් ආචාරය. ඒ වෙනුවෙන් මම හිතනවා අපි එකතු වෙන්න ඕන. ඇයි නැවත නැවත මේ කියන්නේ? අන් කවරක්වත් මේ මතක තබා ගන්න. දේශපාලනයේ මේ ගත වෙමින් තිබෙන්නේ ඉතාමත් අර්බුදකාරී ගැටුම්කාරී චලනයන් සහිත දේශපාලනයක්. මේ ඉස්සර ඉතින් දැන් අපේ රටේ දේශපාලන නිකන් ශනික නූඩ්ල්ස් වගේ. දැන් පැකට් එකක් ගෙනාවා, දැන් හැදුවා, දැන් කෑවා. ශනිකයි. දේශපාලනේ දැන් ඒ වගේ. මේ කස් වෙනස් වෙමින් යනවා. ඒ වෙනස් වෙමින් යන දේශපාලනේ ඒ වෙනස් වෙන්න සිදුවී තිබෙන කුමක් නිසාද? ඒ අස්ථාවරත්වය හදලා තිබෙන්නේ ධනපති පන්තියේ තිබෙන දුබලතාවය. අද පන්තියක් ලෙස ඒගොල්ලෝ අසාර්ථකයි. මතක තබා ගන්න. පන්තියක් ලෙස අසාර්ථකයි. එයි අද ඕනෑමටත් වඩා වැඩියෙන් සමාජයේ පීඩිත පන්තියේ ජනතාවට ඔප්පු කරමින් තිබෙනවා. ධනපති පන්තියක් ලෙස ඔවුන්ගේ දේශපාලනේ, ඔවුන්ගේ ක්‍රියාමාර්ග, ඔවුන්ගේ ප්‍රතිපත්ති අසාර්ථක වූ බව අද ඕනෑමටත් වඩා වැඩියෙන් අපේ පන්තියට පාඩම් උගන්වලා තිබෙනවා. ඒ නිසා වුන් පන්තියක් ලෙස අසාර්ථකයි. පාලනයක් ලෙස අසාර්ථකයි. මොනවද සිද්ධ වෙලා තියෙන්නේ? අතිශය දුර්වල විකටකාරී පාලනයන් ගොඩනැගිලා තිබෙනවා. මොකක්ද හරියට කරගන්න පුළුවන් වෙලා තියෙන්නේ? අද ගන්න තීන්දුව හෙට වෙනස් කරනවා. හෙට ගන්න තීන්දුව ඊළඟ දවසේ වෙනස් කරනවා. ඇමතුරු ඉල්ලාස් වෙනවා. නේද? විශ්වාස භංග වෙනවා. විශ්වාස භංග ඇතුලේ නේද? අපේ රටේ දේශපාලනයේ විගඩන්කාරී ස්වභාවය ඕනෑමටත් වඩා වැඩියෙන් ඔප්පු කරමින් තිබෙනවා. ආණ්ඩුවක් හැටියට පාලනයක් හැටියට ගත්තොත් පාලනය අසාර්ථකයි. ධනපති පක්ෂ හැටියට ගත්තොත් ධනපති පක්ෂ සාර්ථකයි. මොන පක්ෂ සාර්ථකත්වයේ තියෙද මට එකක් කියන්න. මොකක් සාර්ථකත්වයේ තියෙන ධනපති පක්ෂය? මම කියන්නේ ප්‍රමාණයෙන් නෙවෙයි. සංවිධානයක් ලෙස, මතවාදයක් ලෙස, දේශපාලන ප්‍රවණතාවයක් ලෙස කොතන සාර්ථකත්වයට ඇවිත් තිබෙන්නේ? එකක්වත් සාර්ථක නෑ. ආණ්ඩුවේ අර්බුදේ මම හිතන්නේ අපි තව තවත් පැහැදිලි කළ යුතු නෑ. ආණ්ඩුවේ ප්‍රධාන බල කේන්ද්‍ර දෙකක් තිබෙනවා. ජනාධිපතිවරයා සහ අගමැති ජනාධිපති මෛත්‍රීපාල සහ අගමැති රනිල් වික්‍රමසිංහ. හරියට කරත්තේ බැඳපු එළහරකයි මීහරකයි වගේ. නගුලේ බැඳපු එළහරකයි මීහරකයි වගේ. නේද? මීහරක අදිනවා මඩට, එළහරක අදිනවා ගොඩට. මොකද අගමැතිවරයාට එරෙහිව විශ්වාස භංගයක් ගෙනෙන්න නේද? මෛත්‍රීපාල සිරිසේන මහත්මයාම සැලසුම් කරනවා. ඒ මෛත්‍රීපාල මහත්තයත් එක්කම රනිල් වික්‍රමසිංහ කැබිනට් මණ්ඩලේ වාඩි වෙනවා. මොකද මේ වෙලා තියෙන්නේ? කැබිනට් මණ්ඩලයේ ප්‍රධානියා ජනාධිපති, පාර්ලිමේන්තුවේ ප්‍රධානියා අගමැති. හැබැයි දෙන්න නගුල බෙදපු වර්ග දෙකක් වගේ. ඒ ආණ්ඩුවේමය අග්‍රාමාත්‍යවරයා නිරපා හරින්න කියලා ඡන්ද දෙනවා. අගමැතිවරයා නිරපා හරින්න කියලා ඡන්ද දීපු අය ඒ අගමැතිවරයා යටතේම ඇමතිකම් කරනවා කියලාත් කියනවා. මොන ආණ්ඩුද මේවා? මේ ආණ්ඩුද? මොන ආණ්ඩුද මේවා? ඒ නිසා ධනපති පන්ති අද පන්තියක් ලෙස අසාර්ථකයි.
පාලනයක් ලෙස සාර්ථකයි. පක්ෂ ලෙස සාර්ථකයි. මොකද්ද පක්ෂයක්ද? එක්සත් ජාතික පක්ෂයක්ද? සාමාන්‍යයෙන් ඔය පක්ෂ ඇතුලේ අර්බුද හැදිලා තිබෙනවා. එකක් ඔය ගොඩාක් අර්බුද හැදිලා තිබෙන්නේ පක්ෂ විපක්ෂ කාලේ. එහෙම නැත්නම් ඡන්දයක් කිට්ටු වෙනකොට. පක්ෂයක් විපක්ෂේ ඉන්නකොට අර්බුද ඇති වෙන ඔය පක්ෂ දෙකේ. එහෙම නැත්නම් ඡන්ද එනකොට අර්බුද ඇති වෙනවා. ඒ පැත්තට මේ පැත්තට පනිනවා. ආණ්ඩුවක් යනකොට යනවා පක්ෂේ. ඉතින් අද මොකද වෙලා තියෙන්නේ? අද එක්සත් ජාතික පක්ෂ ආණ්ඩුවේ ඒ අර්බුදය පක්ෂය ඇතුලේ. ඒ විතරක්ද? වෙනදා මේ පක්ෂ ඇතුලේ අර්බුද ඇති උනේ යම් බලකණු අතර. ප්‍රේමදාස මහත්තයත් එක්ක හැප්පෙන්නේ ලලිත් ගාමිණී සමාන බලකණු. නේද? ලලිත් ගාමිණී හැප්පෙන්නේ. සිරිමාව බණ්ඩාරනායක මැතිරියත් එක්ක හැප්පුණේ පුතාණ්ඩර බණ්ඩාරනායක. එහෙම නැත්නම් සිරිමාව මැතිරියත් එක්ක හැප්පුණේ මෛත්‍රීපාල සේනානායක. බලකණු. මේ පක්ෂය ඇතුලේ අර්බුද හදන්නේ බලකණු. අද අර්බුද හැදෙන්නේ රනිල් සමග රංගි, රනිල් සමග වසන්ත, රනිල් සමග චතුර. ඉතින් අඩුම තරමේ මේ පක්ෂවල ප්‍රධාන බල කණු දෙකක් අතර ගැටුම තේරුම් ගන්න පුළුවන් එකිනෙකා පරයා යන්න තියෙන එක. මේ කවුද? වාටියේ ඉන්න අය. නේද? පක්ෂයේ වාටියේ ඉන්න අය පක්ෂේ නායකයට රියව සටන් කරන්න පටන් ගන්නවා. මොන පක්ෂද ඒක? මම දැක්ක ප්‍රාදේශ සභා මැතිවරණදී ඉල්ලා පරාද වෙච්ච අපේක්ෂකව පුවත්පත් සාකච්ඡා කියලා තියෙනවා. නායකයා ගෙදර යවන්න ඕන. මේ කවුද? මේවා පක්ෂද? ඒ නිසා එක්සත් ජාතික පක්ෂය තවදුරටත් පක්ෂයක් නෙවෙයි. එක පැත්තක රනිල් වික්‍රමසිංහ මහත්තයා තමන් වට ඉන්න ඉතා කුඩා සමීපතම කල්ලියක් පක්ෂ බවට පත් කරගෙන තිබෙනවා. සමාජිකයා පිටමං කරලා තිබෙනවා. සමාජිකයාගේ අඳෝනාව එහුම්කන් නොදෙන තත්ත්වයක් ඇති වී තිබෙනවා. පක්ෂයක් ලෙස ගත්තාම අභ්‍යන්තරයේ දෙවන්ත කඩාවැටීමකට ලක් වී තිබෙනවා. දෙවන්ත කඩාවැටීම ලක් වී තිබෙනවා. ඒ විතරක් මහින්ද රාජපක්ෂ මහත්මයා ඔබ හිතනවද සනීපව ඉන්නවා කියලා? නෑ. අර්බුද උස්සන්න වෙලා තිබෙනවා. අද ඒකේ කල්ලි දෙකක් ගොඩ නැගිලා තිබෙනවා. එකක් බැසිල් කල්ලි. අනෙක ගෝඨාභයගේ අර්සස් කල්ලිය. ඒක අර්සස් කල්ලිය. ඒකට තියෙනවා නේද? ලොකු ගායක් තියෙනවා. හරිද? මේ දෙකටම හිර වෙලා මහින්ද. ගිරේට අහුවෙච්ච පුවක් ගෙඩිය වගේ. එතන පව් කියලා හිතුන අර විශ්වාස භංගේ බාර දෙන්න මහින්ද රාජපක්ෂ මහත්තයා ඇදගෙන ගියපු විදිය. අපිට මතක් වෙනවා ගෙදර ඉන්න බල්ලා නාණ්ඩර යනවා වගේ. දැක්කද මූණ මැලවිලා. හරිද? ගිල විශ්වාස භංගේ බාර දෙනවා. ඇයි? ගෝඨාභයගේ අර්ශක කල්ලියේ බලපෑම. බැසිල්ගේ බලපෑම තිබුණ අනිත් පැත්තට. මේ කල්ලි දෙකේ අපේක්ෂාව මොකද්ද? එක කල්ලියක් අපේක්ෂා කරනවා ගෝඨාභය පුටුවේ වාඩි කරවන්න. අනිත් කල්ලිය අපේක්ෂා කරනවා බැසිල් පුටුවේ වාඩි කරවන්න. ඒ තමයි දිගු කාලින අරමුණ. හැබැයි කෙටි කාලින අරමුණ ඊට වඩා වෙනස්. කෙටි කාලින අරමුණ එහෙම නෙවෙයි. බැසිල් රාජපක්ෂ කල්පනා කරනවා තමන් වෙතත් රාජපක්ෂ පවුල වෙතත් එල්ල වී තිබෙන චෝදනා නඩු අපරාධ වලින් බේරෙන්න රනිල් ආරක්ෂා කරන්න ඕන කියලා. ඒගොල්ලෝ උත්සාහ කරනවා රනිල් ආරක්ෂා කරලා බේරින්න. ඔන්න බැසිල්ගේ ගෝඨාභයගේ අර්ශස් කල්ලිය කල්පනා කරනවා රනිල් එලවලා බේරින්න. දෙකේම අරමුණ හොරකම් වංචා වලට එරෙව් යන පරීක්ෂණ නතර කරගන්න. උපක්‍රම දෙකක්. බැසිල් කල්පනා කරනවා රනිල් එක්ක යාළු වෙලා බේරගන්න. ගෝඨාභයගේ කල්ලිය කල්පනා කරනවා රනිල් එලවලා බේරගන්න. ඔකයි ගැටුම. හරිද? නේද? ඒ නිසා ඊට හොඳින් කල්පනා කරලා බලන්න. නේද? පක්ෂ එක කල්ලියක් හැටියට ගත්තත් කල්ලි කොට නැගිලා තිබෙනවා. තව දුරටත් ඒක නේද? සංවිධානාත්මක මතවාදී බලයක් සහිත ව්‍යාපාරයක් නෙවෙයි. ඊළඟට මෛත්‍රීපාල සිරිසේන මහත්තයා ජනාධිපති එක්සත් ජනතා නිදහස් සන්ධානයේ නායකයා ශ්‍රී ලංකාවේ නායකයා විශ්වාස භංගය ගෙනීමේ නිර්මාතෘවරයා. හැබැයි අඩුම තරමේ තමන්ගේ පාර්ලිමේන්තු කණ්ඩායම එක තීන්දුවක තියාගන්න බැරි වුණා. තමන්ගේ ඇමතිවරයෙක් තීන්දුවක තියාගන්න බැරි වුණා.
ජනාධිපතිට පක්ෂ සාමාජික පැත්තකින් තියන්නකෝ. ඇමතිවරු ටික තියාගන්න බැරුණා නේ එකට. එක ඇමතිවරු ටිකක් නේද? විශ්වාස භංගයට සහාය දෙනවා. තව ටිකක් ඉන්නේ නැතුව ඉන්නවා. මොකද වෙලා තියෙන්නේ? පක්ෂද? ඒ නිසාද ධනපති පක්ෂ අරපුති. නායකයෝ මොන නායකයෝද මේ නායකයෝ? මේ රටේ ජනතාවගේ ජනතාව පිළිබඳ වගකීමක් රට පිළිබඳ වගකීමක් බාර ගන්න පුළුවන් නායකයෝද මේ ඉන්නේ? අඩුමතරමේ ධනපති පන්තියට රට පිළිබඳව ජනතාව පිළිබඳ වගකීමක් තිබෙනවා. ඒ නිසා ඒකෙන් යම් ප්‍රබුද්ධ තලයේ නායකයන් ගොඩ නැගෙනවා. දැන් මේ නායකයෝ කවුද? මේ ජනතාවගේ වගකීම් බාර ගන්න පුළුවන් නායකයෝද? මේ රට පිළිබඳව වගකීම් බාර ගන්න පුළුවන් නායකයෝද? නෑ. මේ පක්ෂත් අර්බුදේ පක්ෂ ඇතුලේ පුද්ගලයන්ට අර්බුදේ. මතක තබා ගන්න. අර්බුදේ නැද්ද බලන්න. නේද? පෞගේ දවස්වල මාධ්‍ය සාකච්ඡා ටික කියවලා බලන්නකෝ හරියට. දේශපාලනයේ මොනතරම් සුකිරි බටිල්ලන් ඉන්නවද කියලා තේරුම් ගන්න පුළුවන්. මම දැක්ක එක් අය සමහර කණ්ඩායම් කියනවා පෙබරවාරි මාසයේ අප්‍රේල් මාසයේ 5 වෙනිදා හිර පායන්නේ නෑලු. මොකද රනිල් පෙරදුනේ නැත්තම්. නේද? ඒ කියන්නේ රනිල් පෙරදුනොත් විතරයි හිර පායන්නේ. අපි කෝකටත් ගෙදර ටෝච් දෙකක් ගෙන තියාගත්තා. ඇත්තටමයි. ඇයි? ඒ කියන්නේ ඒ තරම් සහතික කරනවා. සමහර අය ගණන් කියනවා අවම වශයෙන් ජයග්‍රහණය 7න් උපරිම වශයෙන් ජයග්‍රහණය 58න්. ගම්මන් පිළට ඔහොම තරක හදන්න පුළුවන්. ඒගොල්ලෝ කම්බි කණු බිස්නස් එකක් කරාන. කම්බි කණු පුළුවන් 7ක් දෙන්න පුළුවන් 50ට. මේ එහෙට මෙහෙට විකිනෙන කිසි ස්ථාවරයක් නැති තමගේ වරදාන වරප්‍රසාද වෙනුවෙන් ඕනෑම මජර දේශපාලනකට කැසකවන කණ්ඩායමක් එක්ක දේශපාලනේ ගණන් හදන මොන සුක්‍රි බටිලුද? ඉරපා යන්නේ නැහැ. ඉරපායනවා වගේ සහතිකයි. දිනන්නේ මෙහෙම UMP මන්ත්‍රීවරු ගෙනීමේ වගකීම චතුර බාරගනි. චතුරය. මොන තුට්ටු දෙකේ ආදියද මේ දේශපාලනේ ඉන්නේ? ඒව විශ්වාස කරනවා. රංගේ බණ්ඩාර මාධ්‍ය සාකච්ඡාවක් ඇඳවලා කියනවා මාත් එක්ක 27ක් ඉන්නවා. ඉතින් ගම්මන් පිළ ගණන් හදනවා රංගේ එක්ක 27යි. රංගේ මාධ්‍ය සාකච්ඡාවක් ඇඳලා ඊයේ කියනවා 27ම පක්ෂෝ විරුද්ධව ඡන්දෙ දිනවා. හැබැයි 27 කවදාවත් නැහැ. හැමදාම රංගේ. රංගෙම කියනවා 27ක් විශ්වාස භංගයට පක්ෂයි කියලා. ඒ රංගෙම කියනවා 27ක් විශ්වාස භංගයට විරුද්ධයි කියලා. නේද? පහුවදා කියන 27ක් කවදාවත් පේන්නේ නැහැ. හැබැයි අර ගොබිලෝ ටික ගණන් හදනවා. එතන 27යි. හරිද? ඊට වසන්ත සේනානායකලා. හරිද? ඊට පස්සේ තිලංග සුමතිපාලලා, ලක්ෂ්මන් යාපලා, දයාසිරි ජයසේකරලා, SP දිසානායකලා. මේනේ දැන් මහ පතාක නායකයෝ අපේ රටේ. මොන જાති මිනිස්සුද? මොන જાති මිනිස්සුද කියලා කල්පනා කරලා බලන්න. ඒ නිසා ධනපති පන්තිය මුහුණ දී තිබෙන පාක්ෂ අරබුදයක් විතරක් නෙවෙයි ධනපති පන්තියේ නායකයෝ නෑද? නායකයොත් නෑද ඒගොල්ලන්? ඒගොල්ලන්ට නේ එහෙට මෙහෙට තුට්ටු දෙකට විකින මිනිස්සු. ඒ නිසාද පන්තියක් ලෙස සාර්ථකයි, පාලනයක් ලෙස සාර්ථකයි, පක්ෂයක් ලෙස සාර්ථකයි ධනපති පන්තියේ නායකයෝ. මොන නායකයෝද? මුතු වෙට්ටි. කවුද? මස්තාන්. ඇහුවෙත් එදා. හරිද? ඒ මස්තාන්ලා විශ්වාස භංගයට තමන් අස්සම් කරනවා. ඡන්දෙ දෙන්න ඉන්නේ. ලැජ්ජනාර කපපු මිනිස්සු. වගකීමක් නැති මිනිස්සු. නේද? ඒ නිසා මතක තබා ගන්න. තමන් කියන සෑම ප්‍රකාශයකටම තමන් ජනතාවට දෙන හැම සහතිකයකම වගකීම ඉටු කරන්න පුළුවන්. ඒ වගකීම බාර ගන්න එක දේශපාලන ව්‍යාපාරය අපේ රටේ තිබෙන්නේ ඒ ජනතා විමුක්ති පෙරමුණ විතරයි. අපි විතරයි මතක තබා ගන්න. විශ්වාස භංග ගැන නේද බාර දෙන්න කලින් හාව හූ යනකොටම කිව්වා බැඳුම් කරේට රනිල් වික්‍රමසිංහගේ දායකත්වයක් තිබෙනවා. මේකේ දේශපාලන යටි අරමුණු කුමක් තිබ්බත් ඒ විශ්වාස භංගයට අපි සහාය දෙනවා. නේද? විශ්වාස භංග ගැන හාව හූ වෙනකොටම අපි තීන්දුව කියනවා. කාටවත් ඊයේ දෙකඩියාවක් තියනවද? දැන් ගොඩක් අය අහනවා. එක්සත් ජාතික පක්ෂය ඔක්කොම එයිද නැද්ද දන්නේ නැහැ නේද? සැකයි. නේද? මෛත්‍රී ජනාධිපතිවරයා කියනවා මේ ජනාධිපති හොඳයි. හරිද? එක දවසක් රැස් වෙනවා දෙවෙනිදා තීන්දුවක් ගන්නවා. දෙවෙනිදා තීන්දුවක් ගන්න බැරුව ඉසුරු හැරෙනවා. ආයේ තුන්වෙනිදා උදේ එකතු වෙනවා. ආයේ තීන්දුවක් ගන්නවලු. හතරවෙනිදා රැ එකතු වෙනවා. ආයේ තීන්දුවක් ගන්නවලු. පස්වෙනිදා උදේ තීන්දුවක් ගන්නවා.
තීන්දුව පෞසි කියනවා. ලක්ෂ්මන් යාපා කියනවා ඒක නෙවෙයි තීන්දුව. ඉතින් තීන්දුවක් නැහැ. හරිද? ඉතින් සමාජය හන කවුරු වෙයිද? අරයයිද? මෙයායිද? ඇයි? තීන්දුවක් ගැන බැරි පක්ෂ. අනිත් පැත්තෙන් ගත්තොත් මහින්ද රාජපක්ෂ මහත්තයා එයිද? දැන් රාජපක්ෂ මහත්තයා හංගලා තිබ්බේ මෙච්චර දවසක ඔය ඡන්ද වලට. මොකද දන්නවද හංගලා තිබ්බේ? රාජපක්ෂ මහත්තයා කවදා හරි ඡන්දයක් දෙන්නේ දිනන්න බලාගෙන. එහෙම තමයි හදලා තිබ්බේ. හොඳයි. නිකන් බජට් අයවැයට ඇවිල්ලා ඡන්ද දෙන්නේ නැහැ. මොකද පරදිනවා ඡන්ද දීලා වැඩක් නැහැ. දිනන එකට විතර අත උස්සන්න එකේ මෑන් හිටියේ. ඊයේ පව් හොඳේ මේ හාදෝ ටිකක් ඇදලා දාපු අතරමං කිරීම. ඇවිල්ලා හීනියට පක්ෂායි. මොකද්ද මේ වෙලා තියෙන්නේ? ඉතින් මේ දේශපාලන පක්ෂද තමන්ගේ සමාජිකයට තමන්ගේ නායකයා ගන්න තීන්දුව පිළිබඳ විශ්වාසයක් හදන්න බැරි වෙලා තිබෙනවා. නේද? නායකයා මොන වගේ තීන්දුවක් ගයිද කියලා දෙකඩියවටපත් වෙලා තිබෙනවා. ඉතින් නේද? මහින්ද රාජපක්ෂ මහත්තයාගේ කඳවුර ප්‍රාර්ථනා කරේ විශ්වාස භංගය දිනනවට වඩා මහින්ද එන එක. දිනුවත් නැතත් කමක් නැහැ මහින්ද ඡන්දෙ දුන්නොත් ඇති. නේද? ඕක තමයි ප්‍රාර්ථනාව. ඉතින් පක්ෂ වලට මේව පක්ෂද මම අහන්නේ. ඒ නිසා තවදුරටත් ගත්තා මේව අතිශය දුබල බෙලහීන දේශපාලන ව්‍යාපාර. ජනතා විමුක්ති පෙරමුණ ගැන කාටවත් දෙගිඩියාවක් තිබ්බද? 6 මේයිද? 5ක් එයිද? කවුරු නැති වෙයිද? කවුරු සැකෙන් තිබ්බද? නෑ. ජනතා විමුක්ති පෙරමුණ අපි තීන්දුව ගන්නවා. ඒ තීන්දුවට අනුව අපේ පාර්ලිමේන්තු කණ්ඩායම නැගිටින්න ඕන නම් නැගිටිනවා. ඉඳ ගන්න ඕන නම් ඉඳ ගන්නවා. එහෙම එක දේශපාලන ව්‍යාපාරය මේ රටේ නිසා පක්ෂයක් ලෙස ගත්තොත් අන්තම පක්ෂත් එක්කම සංසන්දනය කරලා බලනකොට ඒ හැම පක්ෂයකටම වඩා මේ රටේ ජනතාවත් මේ රට පිළිබඳව වගකීම ඉටු කරන්න හැකි වගකීම් යුතු දේශපාලන ව්‍යාපාරය ජනතා විමුක්ති පෙරමුණ අපි. හැබැයි අපි විශ්වාස කරනවා ඒක විතරක් ප්‍රමාණවත් නෑ අපේ ජයග්‍රහණය සඳහා යන්න. ඒක හොඳයි අපිට අපේ ගුණ ගැන කියන්න. හැබැයි ඒක විතරක් ප්‍රමාණවත් නෑ. ඒක විතරක් මදි. ඇයි ඒ තරමට මේ අර්බුදේ තීව්‍ර වෙලා තිබෙන්නේ? ආර්ථිකයේ කඩාවැටීම දිගින් දිගටම වර්ධනය වෙමින් තිබෙනවා. ඒ නිසා තමයි මේ අප්‍රේල් මාසයේ පළවෙනිදා මේ තරම් අසීරු වෙලාවක පස්වෙනිදා පාර්ලිමේන්තුවේ විශ්වාස භංගය ගන්නවා. පස්වෙනිදා විශ්වාස භංගය ගද්දී අප්‍රේල් පළවෙනිදා ඉඳන් බදු ක්‍රියාත්මක කරනවා. ඇයි? අඩුම තරම හිතන්න ඕනේ කෝකටත් මේ විශ්වාස භංගයෙන් පස්සේ මේක ගමු. බෑ විශ්වාස භංගයෙන් පස්සේවත් ඒ බදු ක්‍රියාත්මක වීම පමා කරන්න බැරි තරමට අර්බුදේ තීව්‍රයි. බදු ගහනකොට කිසි ශේස්ත්‍රයක් අත්නවරින පරිදි බදු පෙත එළනවා මතක තබා ගන්න. කිසි කෙනෙක් අත්තරින්න බෑ දැන්. සෑම කෙනාම පන්සලේ තියෙන පින්කැටේ ආදායම, දේවාලයේ තිබෙන ආදායම, විශ්වවිද්‍යාලයක තියෙන විශ්වවිද්‍යාල ගොඩනැගීම සඳහා තිබෙන අරමුදල, සමෘද්ධිය සඳහා තිබෙන අරමුදල, මේ ආදී සෑම අරමුදල් වලටම සේවකාර සාධක අරමුදල මේ හැම එකටම කවුරු හරි සල්ලි ටිකක් පොතේ දාලා තියෙනවා නම් ඒ සල්ලි වලට එන පොලියට දඩ, පොලියට බදු. ඒ කියන්නේ මොන වර්ගයේ සල්ලි ටිකක්ද තියෙන්නේ? කවුරු හරි බැංකුවේ දාලා සල්ලි තියෙනවා නම් ඒ සල්ලි වලට පොලියක් එනවා නම් ඒකටත් බද්දක් ගන්නවා. කවුරු හරි ටිකක් වැඩියෙන් පඩියක් ගන්නවා නම් ඒකටත් බද්දක් ගන්නවා. පින්කෙට වැඩි ආදායමක් එකතු වෙනවා නම් ඒකටත් බද්දක් ගන්නවා. විදේශගත වෙලා කවුරු හරි කෙනෙක් සල්ලි ටිකක් එවන පොතේ දානවා ගෙවක් දෙයක් හදාගන්න කියලා ඒ සල්ලි ටිකෙන් පොලියක් එනවා නම් ඒකටත් බද්දක් ගන්නවා. හරිද? ඉතින් මොනවද ඉතුරු කරන්නේ? විශ්වවිද්‍යාලයක් ගොඩනැගීම සඳහා විශ්වවිද්‍යාල අරමුදලක් තියෙනවා නම් ඒකටත් පද්දක් ගන්නවා. පෞද්ගලිකයන් සේවක සේවිකාවන් විශ්‍රාම ගියාට පස්සේ සේවාවෙන් අයින් වුණාට පස්සේ තමන්ගේ ජීවිතේ පවත්වාගෙන යන සඳහා අරමුදලක් තිබෙනවා නම් ඒ අරමුදලට පද්දක් ගන්නවා. මොනවටද නොගහන්නේ? ඇයි? ඒ තරමට ආර්ථික අර්බුදේ තීව්‍ර වෙලා තිබෙනවා. මත තබා ගන්න. ඒ නිසා ආර්ථිකය තවදුරටත් ඉදිරියට ගෙන යන්න බැරි තරමේ අර්බුදයකට ලක් වෙලා තිබෙනවා. ආර්ථික විතරක් නෙවෙයි. මං කලින් කිව්වා දේශපාලන අර්බුදයක් තිබෙනවා. ආර්ථික අර්බුදයක් තිබෙනවා. සමාජයේ සුවිශේෂී අර්බුද ගණනාවක් අද නිර්මාණය වෙලා තිබෙනවා. අපරාධ ගහණය වෙලා තිබෙනවා. මිනිමරුන් වැඩි වෙලා තිබෙනවා. 2016 වසරේ 515 දෙනෙක් මිනිමරුන් නිසා ඝාතනය වෙලා තිබෙනවා. එක් අය විසින් තව කෙනෙකුට පහර දීම හෝ වෙඩි තැබීම හෝ පිහියෙන් ගැනීම නිසා 515ක් ඝාතනය වෙලා තිබෙනවා 2016. 2017 452ක් ඝාතනය වී තිබෙනවා. තව අයෙක් විසින් තව කෙනෙක් ඝාතනය කරලා තිබෙනවා. ඒ ඝාතනය වී අපරාධ මංකොල්ලකයන් පාතාලේ මහදවල් වෙඩි තබා ගැනීම. ඒ අස්සේ ඉතින් නේද? පළාත් සභාවනවල පිස්තෝල අරන් ඇඟිල්ලෙන් කරකවන මාළබිය හන්දියේ. මොකද මේ රට වෙලා තියෙන්නේ?
සමාජයක් හැටියට මේ රට අර්බුදයට ගිහින් තිබෙනවා. දේශපාලන අර්බුදයක් තිබෙනවා. ආර්ථිකයේ මහා කඩාවැටීමක් තිබෙනවා. සමාජීය මහා ව්‍යසනයක් නිර්මාණය වෙලා තිබෙනවා. නිසා ධනපති පන්ති අපේ රටේ තමන්ගේ මෑත කාලේ මුහුණ දී තිබෙන දෙවන්තම අර්බුදයට මුහුණ දී තිබෙනවා. එහෙත් මා කලින් කිව් පරිදිම ඔවුන් පාලනයේ ඉන්නේ. ඒ විතරක් නෙවෙයි. ජාතිවාදය උස්සන්න කරලා තිබෙනවා. ජාතිවාදය උස්සන්න කරලා තිබෙනවා. අපි දැක්කා අපි අත්විඳලා තිබෙනවා සිංහල ජනතාව සහ දෙමළ ජනතාව අතර යුද්ධයක් නොවුනාට අවුරුදු 30ක යුද්ධයක් අපි අත්විඳා. උතුරේ දකුණේ. බ්‍රිතාන්‍ය අධිරාජ්‍යවාදීන් ගිලා අවුරුදු 70යි නම් අවුරුදු 70න් 30ක් යුද්ධයක් තිබ්බා මතකද? 30ක් යුද්ධයක් තිබ්බා. හරිද? 30ක යුද්ධයක් තිබ්බා. ඇති තරමට මිනිස්සු මැරිලා තිබෙනවා. බියටපත් වෙලා තිබෙනවා. දේපල අහිමි වෙලා තිබෙනවා. අපිත් එක්ක එකට හිටපු මිතුරන් විශාල ප්‍රමාණයක් අපිට අහිමි වී තිබෙනවා. අවුරුදු 30ක අනවරත යුද්ධයකට අපේ රට මුහුණ දුන්නා. මේ දලපති පාලකයෝ තමන්ගේ දේශපාලන වෙන යුද්ධයක් නිර්මාණය කළා. අද යලි ඊට අවශ්‍ය වෙන ජාතිවාදී පසක් පෝෂණය කරමින් තිබෙනවා. මත තමන් ඊට අවශ්‍ය වෙන ජාතිවාදී පසක් පෝෂණය කරමින් තිබෙනවා. අපි දැක්ක ගින්තොටදී පහර දීම්, බේරුවලදී පහර දීම්, අම්පාරදී පහර දීම්, දිගිනදී පහර දීම්. යුද්ධේ පටන් ගන්න පෙර ඉතිහාසය ඔබ හොයලා බලන්න. එදත් එහෙමයි. දෙමළ ජනතාවට විවිධ තැන්වල පහර දීම් සිද්ධ වුණා. ඒගොල්ලෝ බෙල්ල නමලා දරාගත්තා. විශාල පීඩාවට ලක් වුණා. ඔවුන් දකුණු පැත්තේ පාරේ හිමින් ගිහිල්ලා ඉවසා වදාරගත්තා. නැවත පහරම් දීන් දුන්නා. ඒගොල්ලෝ මුළු ගැන්නුණා. නැවත පහර ලක් වුණා. ඒගොල්ලෝ බිය ගැන්නුණා. අන්තිමේට බිත්තියට හේතු වුණා. මොකද උනේ? ප්‍රභාංකරන් කියලා තරුණයෙක් වැලිවැටිතුරේ ඒ පීඩණයට නායකත්වය දුන්නා. ඒ දෙවන්ත සන්නද්ධ ව්‍යාපාරයට පරිවර්තන වුණා. හැබැයි ඒකට පොන්නම්බලම්ලා අමිතලිංගම්ලා ඒකට නායකත්වය දෙන්නේ නැහැ. ඒගොල්ලෝ ජාතිවාදී වපුරනවා. හැබැයි ඒගොල්ලෝ අර වැඩේට නායකත්වය දෙන්නේ නැහැ. ඒ වැඩේට නායකත්වය දුන්නේ වැලිවැටිතුරේ ප්‍රභාකරන්. මත තබා ගන්න. ඒකට නායකත්වය දුන්නේ නැහැ අමිතලිංගම්. ඒකට නායකත්වය දුන්නේ නැහැ පොන්නම්බලම්ලා. ඒකට නායකත්වය දුන්නේ නැහැ. ඒ දෙමළ ජාතික නායකයෝ කියා ගන්න ඒකට නායකත්වය දුන්නේ නැහැ. අද මුස්ලිම් ජනතාවගේ ප්‍රහාරය බලපුවහම ඔබ දකින්න ඇති දිගනදී පුනරුත්ථාපන අධිකාරියට වාර්තා වෙලා තියෙන අනුව සිදුවීම් 600කට වඩා වැඩි ප්‍රමාණයක් සිදු වී තිබෙනවා. සිදුවීම් 600කට වඩා වැඩි. දේපල විශාල ප්‍රමාණයක් විනාශයට පත් කරලා තිබෙනවා. දේපල විශාල ප්‍රමාණයක්. පල්ලි විශාල ප්‍රමාණයක් ගිනි තබලා තිබෙනවා. ඒකෙන් පල්ලි 3ක් මුළු මනින්ම ගිනිපත් කරලා තිබෙනවා. පුස්තකාලේ පොත් ඔක්කොම ගිනි තියලා, කාර්යාලය ඔක්කොම ගිනි තියලා, වහලට බෝම්බ ගහලා, කාපට් එකට මුත්‍රා කරලා මොන වැඩක්ද මේ? පල්ලි 3ක් මුළුමනින්ම විනාශයට භාජනය කර තිබෙනවා. මහනුවර සිදුවීම් වල දියත් වුණාට රට පුරා මුස්ලිම් ජනතාව යම් සැකයකින් හිටියා. අපිට හතර වටින් කෝල් එන්න පටන් ගත්තා. සහෝදර අපේ ගමෙත් කට්ටියක් එක එනවා වගේ ආරංචියක් තියෙනවා. අපේ ගමටත් මොනවා හරි වෙයිද කියලා බියකින් හිටියා. සමහර දරුවෝ කාන්තාව සංගවිලා හිටියා. මේ මොකක් වෙනුවෙන්ද? මේ මොකක් වෙනුවෙන්ද? තව ජන කණ්ඩායමක් විසින් තව ඒ රටේම ජන කණ්ඩායමක් අනාරක්ෂිතභාවයට පත් කරලා තිබෙනවා. ඒ සරල කතාවක් නෙවෙයි. අපේ ගම්වල අලින්ට බය අපි හැංගිලා තියෙන එක ඇත්ත. අලි ගහලා මැරෙන එකත් අපි දන්නවා. අලිය ගහලා මැරෙනවා. පාරේ යනකොට වාහන වල හැප්පිලා මැරෙනවා. ඒ නිසා පාරේ යන එකට අපේනවනේ අනතුරුදායකයි අද. වාහන වල හැප්පිලා මැරෙනවා. නේද අර ඔය සූර්යවැව ඒ පළාත් වල ටිකක් ජීවත් වෙන්න බයයි. අලි පනිනවා. මේ ලුණු අම්බේර පැත්තේ ඉන්න බයයි අලි පනිනවා. නේද? ඒ නිසා ජනතාව අනාරක්ෂිතයි. මොකක් නිසාද? අලි ගහලා මැරෙයිද වාහනයක හැප්පිලා මැරෙයිද කියලා බයක් තියෙනවා. ඒ බය වගේ නෙවෙයි මතක තබා ගන්න. එක ජන කණ්ඩායමක් විසින් දව ජන කණ්ඩායමක් පීඩාවට පත් කරනවා. අනාරක්ෂිත භාවයට පත් කරනවා. මේ රටේ උපදෙච්ච පුරවැසියන්, මේ රටේ වෙනම අනන්‍යතාවයේ සංස්කෘතියක් තියෙන පුරවැසියන්, තවත් අනන්‍යතාවයේ සංස්කෘතියක් තියෙන පුරවැසියන් විසින් පහර දීමට ලක් කරයිද?
දේපල ගිනි තබයිද? ඝාතනයට ලක් කරයිද කියලා බියක් ඇති කරනවා. ඒ බිය අපි කාටවත් තේරුම් ගන්න බෑ. ඒ බියේ ප්‍රමාණය තේරුම් ගත හැකි වන්නේ එවැනි අත්දැකීමකට අපි මුහුණ දුන්නොත් පමණක්මයි. එය අලින්ට බිය වෙනවා වගේ වාහනක හැප්පෙයි කියලා බයෙන් ඉන්නවා වගේ තත්වයක් නෙවෙයි. තමන්ගේ රටේ තමන්ගේ මසල්ලසි ගමේ තරුණ කණ්ඩායමකින් තමන්ට අනුතරක් සිදු වේවිද කියලා බයෙන් ජීවත් වෙන්න තියෙන තත්වය. අසරණභාවය. ඔවුන්ට රටක් හිමිද? ඔවුන් මේ රටේ නෙවෙයිද? ඔවුන් පුරවැසියන් නෙවෙයිද කියලා ඇති කරන අනාරක්ෂිතභාවය. ඒ ජාතික පීඩනය කියලා කියන්නේ අනෙක් පීඩනයන් හා සංසන්දනය කර හැකි වර්ගයේ පීඩනයක් නෙවෙයි. ඒක අතිශය අමානුෂික අශිෂ්ටත්වයේ ප්‍රකාශනයක් ජාතිවාදී. හැබැයි අපේ අද ජාතිවාදයේ වර්ධනය වෙමින් තිබෙනවා. ඒ ජාතිවාදයේ හමුවේ මුස්ලිම් ජනතාව යම් ප්‍රමාණයක බියකින් ඉන්නවා. කොතන සිදුවීමක් ඇති වේද කියලා බයකින් ඉන්නවා. පාරේ යනකොට ටිකක් නේද වාහනයක ගිහිල්ලා ඕනතර රියානතුරු ඕනතරම් සිද්ධ වෙනවා අපේ රටේ. හැබැයි මුස්ලිම් රියදුරෙක් අද බය ඉන්නවා සිංහල ගම්මානක සිදුවීමක් ඇති වේද? සිංහල රියදුරෙක් බය ඉන්නවා මුස්ලිම් ගම්මානක සිදුවීමක් ඇති වේද? මුස්ලිම් රියදුරෙක් විසින් සිංහල කෙනෙක් හැප්පුණොත් සිංහල රියදුරෙක් විසින් මුස්ලිම් කෙනෙක් හැප්පුණොත් මේක පැතිරෙනවා. මේ ජන කොට්ටාසයන් අතර සැකේ වෛරය ක්‍රෝධය වර්ධනය වෙලා තිබෙනවා. ඉතින් ඒ ජන කොට්ටාසයන් අනාරක්ෂිත බවට පත් වී තිබෙනවා. පහර දීමම්නේ ඇකිලෙනවා හැංගෙනවා අඬනවා ආරක්ෂාව ඉල්ලනවා. කවද වෙනකන්ද ප්‍රභාකරන් වර්ගයේ තරුණයෙක් බිහි වෙනකන්. ඒ රිසාද් බදුද්දීන් නෙවෙයි, ඒ හකීම් නෙවෙයි. සමහර අය හිතනවා ඒ වැඩේට නායකත්වය දෙයි රිසාද් නෑ. ඒගොල්ලෝ ඔය ඔක්කොම ජාතිවාදී ඇවිස්සින් ඉඩ දීලා ඒ ජනතාවගේ දුක් ගැනල නියෝජනය කරලා ඒකෙන් ඡන්ද ටික අරගෙන අමාත්‍ය දූර අරගෙන තමන්ගේ ජීවිතේ සුඛ විහරණ සහිතව ගත කරනවා. ඒගොල්ලෝ මේකට එන්නේ නෑ මතක තබා ගන්න. හකීම් වෙනවද ඒ වැඩේට? රිසාද් බදුද්දීන් නෑ ඒගොල්ලෝ ඒ වැඩේට එන්නේ නෑ. අමිත ලිංගම් ආවෙත් නෑ. පොන්නම්බලම්ලා ආවෙත් නෑ. හකීම් වෙන්නෙත් නෑ. රිසාද් බදුද්දීන් එන්නෙත් නෑ. අතෙන්ට ආවෙත් කවුද? ඈත වැලිවැටි තරුණයෙක් මෙතෙන්ට එන්නේ අන්න ඒ වගේ තැනකින්. මතක තබා ගන්න. අපි හමුවේ මේ වර්ධනය වෙමින් තිබෙන තත්වයක් මතුවී තිබෙනවා. අපි ඉදිරිපිට දෘශ්‍යමාන වෙමින් තිබෙනවා. ඒ නිකම් බලයක් නෙවෙයි. ඒකට දේශපාලන බලයක් තිබෙනවා. මේ මුස්තාෆා සහ සුමනදාස අතර ගැටුමක් නෙවෙයි. මේ බේරුවල සහ පානදුර අතර ගැටුමක් නෙවෙයි. මේ අකුරණ සහ අලවතුගොඩ අතර ගැටුමක් නෙවෙයි. මේ ඇවිල්ලා හුදු පුද්ගලයන්ගේ පුද්ගල ගැටුමක් නෙවෙයි. මේ ප්‍රබල දේශපාලන මතය. ඒ දේශපාලන මතය පෝෂණය කරන්නේ රාජපක්ෂ කඳවුර. රාජපක්ෂ කඳවුරේ දේශපාලනේ අද ජාතිවාදී. ඒ නිදල්ලේ වර්ධනය වෙන්න දෙන්නේ රනිල් වික්‍රමසිංහ. ඒ නිසා රාජපක්ෂගේ දේශපාලන උවමනාවක් රනිල් වික්‍රමසිංහගේ ජාතිවාදයේ වර්ධනය වීම සඳහා හදා තිබෙන ඉඩකඩක් විසින් තමයි මේ කඳවුර නිර්මාණය වෙලා තිබෙන්නේ. ඒ නිසා මේ ජාතිවාදී කඳවුර මේ තාර්කිකද? මේ තාර්කික කඳවුරක් නෙමෙයි අතාර්කිකයි. ඒගොල්ලන්ට මේ තර්කයෙන් පරාද කරන්න බෑ. මේ කඳවුර විද්‍යාත්මකද? නෑ විද්‍යාත්මක නෑ. මේ කඳවුර කරුණු වලින් පරාද කරන්න පුළුවන්ද? කරුණු වලින් පරාද කරන්න බෑ. දොස්තර මහතුරු කණ්ඩායමක් ඇවිල්ලා කිව්වොත් වඳපෙති කියලා එකක් නෑ කිව්වොත් පහුවදා කියනවා දොස්තර දේශද්‍රෝහිය. මේක ඊ තර්කයෙන් බේරන්න බෑ. සැබවින්ම සෑම ජන කොට්ටාසකම සාධාරණ අයිතිය වෙනුවෙන් කිව්වොත් පහුවදා කියනවා ජාතියක් ජම්මයක් නැති එක. නේද? ඒ කියන්නේ තර්කයෙන් බෑ. මේ රටේ සිංහල දෙමළ මුස්ලිම් බර්ගමැලේ කියලා ජන කොට්ටාසයන් ගණනාවක් ඉන්නවා. උන්ට ආගම් කීපයක් තිබෙනවා. උන්ට භාෂාවන් කීපයක් තිබෙනවා. මේ රට ඉස්සරහට යන්න ඕන ජාතික සමගියෙන් සියලු ජාතික සමගිය ගොඩනැගිය හැකි වන්නේ සියලු ජනතාවගේ අයිතිවාසිකම් පිළිගැනීමෙන් සියලු ජනතාවගේ සාධාරණ අයිතිවාසිකම් පිළිගන්නේ නැතු ජාතික සමගිය ගොඩනගන්න බෑ කිව්වොත් ඒක ඉතාමත් නිවැරදි දේශපාලනය. තාර්කික දේශපාලනය. විද්‍යාත්මක දේශපාලනය. හැබැයි එකයි එන්නේ මොකද්ද? ජාතියක් ජම්මයක් නැති කට්ටිය. ඉවරයි. ඒ නිසා මේක කරුණු වලින් පරාද කරන්න බෑ. මේක විද්‍යාත්මක පරාද කරන්න බෑ. මේක තර්කයෙන් පරාද කරන්න බෑ. අපිට කරුණු වැදගත්. අපිට විද්‍යාව වැදගත්. අපිට තර්ක වැදගත්. අපිට ශක්තිය හදාගන්න. ඒගොල්ලෝ පරාද කරන්න නෙමෙයි. ඒගොල්ලෝ පරාද කිරීම සඳහා අපිට ශක්තිය ඇති කර ගැනීම සඳහා තර්ක ටික අපි එකතු කරමු. විද්‍යාත්මක හදාරමු. කරුණු ටික එක්රැස් කරමු. අපිට විශ්වාසයට. අනෙක් අපරාධ කරන්නේ. ඒ අය පරාද කර හැකි වන්නේ එක මේකයි. ඒ දේශපාලන බලය.
ඒ දේශපාලන බලය පරාජයට පත් කර හැකි වන්නේ ඒට එරෙහි දේශපාලන බලයකින් පමණක්මයි මතක තබා ගන්න. මේ ජාතිවාදයේ දේශපාලන ජාතිවාදය. මේ ව්‍යාපෘතිය දේශපාලන ව්‍යාපෘතිය. මේ පැවැත්ම දේශපාලන පැවැත්ම. එන මේ පරාජයට පත් කර හැකි වන්නේ ඒට එරෙහිව දේශපාලන බලයක් නිර්මාණය කිරීමෙන් පමණක්මයි. ඉතින් අපි විශ්වාස කරනවා අද අපිට පැවරී තිබෙනවා. ඒ බලය කවුද නිර්මාණය කරන්නේ? ජන කොට්ටාසයන් අතර විරසකභාවය, සැකය, අවිශ්වාසය වර්ධනය කරන දේශපාලන කඳවුර නිර්මාණය කරන්නේ අවශ්‍ය වී තිබෙන ධනපති පන්තියට. ජාතික සමගිය, සියලු ජනතාවගේ අයිතිවාසිකම්, සියලු ජනතාව එක තැනකට එකතු කිරීමේ දේශපාලන තිබෙන ජනතා විමුක්ති ප්‍රණ අපි අතේ. එනිසා අපිට විශේෂ අභියෝගයක් තිබෙනවා. මේ ජාතිවාදයට එරෙහිව. ඒක දේශපාලන බලයක් නම්, ඒක බල කේන්ද්‍රයක් නම්, ඒ බලයට ඒ බල කේන්ද්‍රයට එරෙහිව ප්‍රබල ජාතිවාදයට එරෙහි බල කේන්ද්‍රයක් අපි නිර්මාණය කළ යුතු තිබෙනවා. ජනතා විමුක්ති පෙරමුණේ අපි ඒ වමනාව වෙනුවෙන් ඊටම දිගු පියවරයන් ගැනීම සඳහා ස්ථාවර ක්‍රියාමාර්ග රැසකට අපි අවතීර්ණ වී තිබෙනවා. හැප්පිලා බලමු. let's see. මේකට හැප්පෙන්න ඕන. ඒ නිසාම තමයි අපි පසුගියදා කොළඹ රැස්වීමක් තියලා ඊළඟ දවසේ අපි ගියේ දිගනට අපි ලෑස්ති මේ ජාතිවාදයත් එක්ක හැප්පෙන්න මතක තබාගෙන මේක පරාජයට පත් කළ යුතුයි. එතකොට අන්න එනවා අපිට අසීරු සහෝදරය ඔක්කොම මේ වගේ අපිට එක හැංගිලා හිටියොත් හොඳයි. අපිට ඒක අවාසි වගේ නේද? ඒ කියන්නේ මොකද? අද මේ සෑම ජාතිවාදයක්ම සිංහල ජනතාව තුළ අද ජනප්‍රිය දේශපාලනය සිංහල ජාතිවාදී. මුස්ලිම් ජනතාව තුළ ජනප්‍රිය දේශපාලනය මුස්ලිම් ජාතිවාදී. දෙමළ ජනතාව තුළ ජනප්‍රිය දේශපාලනය දෙමළ ජාතිවාදී. අද එතෙන්ට ඇවිල්ලා තිබෙනවා. ජනප්‍රිය දේශපාලන අධේ ජන කොට්ටාසයන් අතර ජාතිවාදී. ජාතිවාදයට එරෙහි සටන ජනප්‍රිය නොවෙන්න පුළුවන්. අන්න 71 අපි මුහුණ දීපු අධ්‍යක්ෂක. ජනප්‍රිය නොවෙන්න පුළුවන්. පහසු නොවෙන්න පුළුවන්. දුෂ්කර වෙන්න පුළුවන්. හැබැයි නිවැරදි. සත්‍යයි. නිවැරදි. ඒ නිසා 71 වීරවරයන් අපිට උගන්වා තිබෙන්නේ සත්‍ය නිවැරදි දේශපාලන වෙනුවෙන් පරිත්‍යාගයෙන් යුතුව අප්‍රතිහත ධෛර්යයෙන් යුතුව ජයග්‍රහණය කිරීමේ අත්දැකීම් අපිට ඔප්පු කර සිටිනවා. අපි මේක උකහා ගන්න ඕනේ. මම නැවතත් කියන්නේ මේ ජාතිවාදී කඳවුරට එරෙහිව ප්‍රබල කඳවුරක් අපි නිර්මාණය කරන්න ඕනේ. අපි දන්නවා පන්ති ගැටුම තියෙන්නේ කොතනද? ශ්‍රමය සහ ප්‍රාග්ධනය අතර. ඇති සහ නැති අතර. ධනපති පන්ති සහ නිර්ධන පන්ති අතර. අපි දන්නවා පන්ති ගැටුම තියෙන එතන. හැබැයි අද පන්ති ගැටුම පන්තිමේ තලයේ සිට ඉහළට සංස්කෘතික තලයට ගෙනලා තිබෙනවා. ඒ නිසා ගැටුමේ චලනයන් තීරණය වෙන්නේ අභ්‍යන්තර පන්ති ප්‍රතිවෘත්තාවයන් ඉක්මවා යන ලද ඒ වසා දමන ලද සංස්කෘතික පෙරමුණේ මේ ගැටුම ඇවිල්ලා තිබෙනවා. ඒ නිසා අපි මේ ගැටුමට එරෙහිව සංස්කෘතික පෙරමුණේ මධ්‍යස්ථානයක් අපි ගොඩනැගිය යුතුයි. ඒ ජාතිවාදයට එරෙහිව ජාතික සමගියේ මධ්‍යස්ථානය. අද මේ පන්තියේ පැවැත්ම මේ ජාතිවාදයත් එක්ක කේන්ද්‍රගත කොටගෙන තිබෙනවා. ඒට එරෙහිව අපි අපේ මධ්‍යස්ථාන ගොඩනැගිය යුතු තිබෙනවා. ඒ වගේම එතනින් අතර නොවි මේ බෙලහීන කඩාවැටුණු අසාර්ථක ධනපති ක්‍රමයේ පරාජයට පත් කිරීමට සමත් වෙන ප්‍රබල බහුජන ව්‍යාපාරයක් අපි ගොඩනැගිය යුතුයි. අපිට විශාල සම්පත් ප්‍රමාණයක් එකතු වී තිබෙනවා. අපිට විශාල මන්ත්‍රීවරු සංඛ්‍යාවක් තිබෙනවා. අපිට විශාල තන්ත්‍ර ප්‍රමාණයක් තිබෙනවා. අපිට විශාල බාහිර කණ්ඩායමක් එකතු වී තිබෙනවා. මේ සියල්ල ඉතා හොඳින් පෙළගස්සා මේ ධනපති පන්තිය අද ඔවුන්ගේ අතේ බලය තිබෙන්නේ ඔවුන්ගේ ශක්තිතාවය, ඔවුන්ගේ හැකියාව, ඔවුන්ගේ දක්ෂතාවය නිසා නෙවෙයි, අපේ දුබලකම, අපේ අසාර්ථකකම, අපේ අසමත්කම නිසා තමයි ඔවුන් අද බලයේ තිබෙන්නේ. ඒ නිසා අපේ අසමත්කම්, අපේ අසාර්ථකකම්, අපේ දුබලකම් මඟහරවා ගැනීම මේ වෙලාව අපේ වගකීම. අපි හැමදෙනාම 71 වීරවරුන් ඉදිරිපිට සපත කොට දිවුරා පොරොන්දු විය යුතු වන්නේ යන් කවරක්වත් නෙවෙයි. අපි මේ අභියෝගය ජයග්‍රහණය කිරීම සඳහා 71 වීරවරයන් අපිට එක්කොට තිබෙන ජීවිත පරිත්‍යාගයෙන් අපිට එක්කොට තිබෙන අත්දැකීම් අපි අපේ ජීවිතවලට උකහා ගන්න පුළුවන්, උකහා ගන්න සූදානම් කියන පණිවිඩය අද මේ අප්‍රේල් 5 වෙනිදා අපි ඔවුන් ඉදිරිපත් කරමු. අපි ඔවුන්ට පණිවිඩ දෙන්න ඕනේ. ඔවුන්ට කරන හොඳම කෘතවේදීත්වය, හොඳම ආචාරය, හොඳම සාධාරණත්වය, ඔවුන්ට කරන යුක්තිය අන්කවරක්වත් නෙවෙයි. මේ ධනවාදයට එරෙහිව සටන අපි අලුත් පියවරකින් ඉදිරියට ගන්න ඕන.
තවත් මෙරට මේ විදිහට ගමන් කරන්න ඉඩ දෙන්න එපා. අපි කිසි කෙනෙකුට හෘද සාක්ෂියක් තිබෙන රට පිළිබඳ ජනතාව පිළිබඳව තමගේ මානවය පිළිබඳ යම් බැඳීමක් හැඟීමක් තියෙන කිසිවෙකුට මේ අරගලයද ප්‍රතික්ෂේප කරන්න බෑ. මේ තරමට මේ අරගලයද අවශ්‍යකම අපිට පෙන්눔 කරමින් තිබෙනවා. සෞඛ්‍යයෙන් අනාරක්ෂිතභාවයට පත්වෙච්ච රටක්, කොයි වෙලාවෙ ගැටුමක් ඇති වෙයිද කියලා අසන්න භාවයට පත් කොට තිබෙන රටක්, ආර්ථිකයෙන් බෙලහින භාවයට රත් කොට තිබෙන රටක්, රැකියා විරහිතභාවයෙන් තරුණ පරම්පරාව මිනිස් දූවිලි බවට පත් කළා තිබෙන රටක්, කුසිකර්මාන්තයෙන් යෙදෙන ගොවිය මිනිස් පරඬලි බවට පත් කළා තිබෙන රටක්, දුක වේදනාවේ ශෝකාන්තේ ඛේදවාචකයක් බවට පත් කළා තිබෙන රටක් අපි ඉදිරිපිට තිබෙනවා. මේ වෙනස් කරන්න ඕනේ නැද්ද? මේ වෙනස් කිරීම සඳහා අපි සටනක් කරන්න ඕනේ නැද්ද? මේ වෙනස් කිරීම සඳහා අපිට අත්හර නොහැකි වගකීමක් සහ සටනක් අපිට නැද්ද? සටන අපි කරන්න ඕන. හැබැයි නැවත නැවතත් අපි ඔයගොල්ලන්ට අපේ සහෝදර සහෝදරයන්ට කියන්නේ මේ සටන ඕලාරික ලෙස ඔහේ පාවි නේද මගේ ජීවිතේත් ඔක්කොම ওই විදිහට කරගන්න ගමන් පක්ෂෙත් මොකක් හරි නේද දේශපාලන පාරක් දාලා බලමු. මේ දේශපාලන පාරකුත් දාමු, රැස්වීම පාරක්වත් ගිල්ලෙමු. එහෙම දේශපාලන කරන්න. ඒක හොඳයි පවතින්න අපිට. අපිට හැමදාමත් පක්ෂ තියාගෙන යන්න පුළුවන් මේ දේශපාලනේ. මේක වෙනස් කළ හැකි වන්නේ අපි අතර විශ්වාසය, සහෝදරත්වය, බැඳීම, නොසැලෙන භාවය, උපක්‍රම වලට බිය නොවීම, ගන්න ලද උපක්‍රම සාර්ථක කර ගැනීම සඳහා අපි තුල ඇති කරගන්න ධෛර්ය, වීරිය අපි එකතු කරගත යුතුයි මේ වෙනුවෙන්. ඒකට හැම කෙනාම පෙළ ගැහෙන්න ඕනම කියන්නේ. අපි හැමදෙනාම වෙනස් වෙමු. අපි හැමදෙනාගේම යම් වෙනස් සංවිධායකයෙක්, වෙනස් කාඩර්වරයෙක්, වෙනස් සමාජිකයෙක් මේ අර්බුදය විසින් අපෙන් ඉල්ලා හිටිනවා. ඔබ කවුරුවත් හිතන්න එපා. මේ අර්බුදය, මේ ඉන්න අපේ ස්වභාවය, මේ අපේ ගතිපැවතුම් මේ විදිහටම තියාගෙන, අපේ මේ ලක්ෂණ නේද මේ විදිහටම තියාගෙන, අපේ වෙනසුළු භාවය, අවිශ්වාසය මේ විදිහටම තියාගෙන මේක ජයග්‍රහණය කරන්න බෑ. මේක ජයග්‍රහණය කළ හැකි වන්නේ අපි අතර අතල විශ්වාසය, බැඳීම, සහෝදරත්වය, එඩිතරභාවය, වීරිය, නොසලන බව මේ සියල්ල සහිත සමාජිකකද අපිට ඕන. කැපකිරීම පරිත්‍යාග සහිත. ඉතින් 71 වීරවරුන්ට අපි කෘතවේදීත්ව සලකනවා කියන්නේ ඒක. එසේ නැතුව මලත් තියා ඊට පහනක් පත්තු කොට ඔවුන් ගැන ආවර්ජනය කොට පහුවදා ගිහිල්ලා අපේ අර උකටීල සහිත ජීවිතේ ඒ විදිහටම ගෙන යන එක නෙවෙයි. අපේ ඕලාරික ජීවිතේ ඒ විදිහටම යන එක නෙවෙයි. ඒක වෙනස් කරගන්න ඕන. අලුත් ජීවගුණයක් ඇතුල් කරගන්න ඕන. මේ සමාජයේ ඛේද වාචක විසින් අපිට පෙන්වා දී තිබෙන්නේ අපි හැමදෙනාටම වෙනස් වෙන්න කියලා බල කරලා සිටිනවා. අපි හැමදෙනාම වෙනස් වෙන්න සූදානම් නැත්තම් මේ ඛේද වාචකේ තව දශක ගණනාවක් මේ විදිහට මැදිලා යයි. අපි ඇස් ඉදිරි පිට අපි මරණ තෙක් මේ ඛේද වාචකේ මේ විදිහටම ගමන් කරයි. යුක්ති සහගත මිනිහෙක් හැටියට, මානව බැදීම් සහිත මිනිසෙක් හැටියට, සිතන පතන සතුම් ආකල්ප තිබෙන මිනිස්සු හැටියට අපි කිසිවෙකුටවත් අයිතියක් නැහැ මේක මේ විදිහට ගලාගෙන යන්න ඉඩ දෙන්න. මේ වෙනස් කළ යුතුයි. වෙනස් කිරීම සඳහා අපි හැමදෙනාම අපේ ජීවිතවල අලුත් අත්දැකීම් එකතු කරගන්න. අලුත් ලක්ෂණ අපේ ජීවිතවලට ඇතුළු කරගන්න. අලුත් ගුණයන් අපේ ජීවිතවලට ඇතුළත් කරගන්න. අපේ ප්‍රමුඛතම කාර්ය බවට මේ සමාජ පරිවර්තන මේ විප්ලවීය කාර්ය අපි තෝරාගමු. එමු තෝරාගත්තු සමාජික පිරිසක් අපි ඒ තවදුරටත් අපි මුවහත් කරගමු. තවදුරටත් අපි වර්ධනය කරගමු. මොකද මේක වෙනස් කරන්න ඕන. මේ විදිහට යන්න දෙන්න එපා. මේ ඊයේ පෙරේදා සිද්ධ වෙච්ච දේශපාලන විකටම් විකාර රූපී රංගන මජර දේශපාලනේ අපේ දරුවන්ගේ අනාගතයට මොන ව්‍යසනයක් ගෙනත් දෙවිද? අපේ රට මොන වෙන ව්‍යසනයක් ගෙනත් දෙවිද? එනිසා අපිට හදවත් ඇති මිනිසුන් විදියට මේ මජර දේශපාලකයන් ග්‍රහණයට අපේ රටේ මාතෘ භූමියත් අපේ රටේ ජනතාවත් තව දුරටත් අත්පත් කර දීමට අපි ඉඩ ලබා නොදිය යුතුයි. මේ වෙනස් කරන්න ඕන. අපි හැමදාම අසීරු දේ සාර්ථක නිම කරන්න සමත් වෙච්ච මිනිස්සු. හැබැයි මෑත කාලේ යම් ප්‍රමාණයකට ඈලි මෑලි කම්වලින් පිරිච්ච මිනිස්සු. මේක වෙනස් වෙනවා. නැවත කියන්නේ 71 සහෝදර සහෝදරියන්ට අපි කරන ලොකුම උත්තමාචාරය අපි වෙනස් වෙමු. හොඳ සමාජිකයෙක් බවට පත් වෙමු. හොඳ ක්‍රියාදරයෙක් බවට පත් වෙමු. අත් නොහරින වගකීමක් අපි පවරගමු. වගකීමේ අඛණ්ඩතාවය අපි ආරක්ෂා කරගමු. අපි පලා යන්නේ නැති, ඇඹරෙන්නේ නැති, නේද වැනෙන්නේ නැති සමාජිකයෙක් බවට පත් වෙමු. මම හිතනවා 71 වීරවරුන්ට අපි විසින් ලබා දී යුතු හොඳම උත්තුංග යුතුයකම සහ වගකීම ඒක කියන්නේ. ඒ නිසා අපි ඒ සඳහා වෙනස් වෙමු. අපි හැමදෙනාම ඒ වෙනස් වීමට අපි උර දෙමු. මොකද තවදුරටත් අපේ ඇස් ඉදිරිපිට මේ ව්‍යසනේ මේ විදිහටම ගමන් කරන්න ඉඩ දෙන්න හොඳ නැහැ. තවදුරටත් අපේ කන් වලට
මේ ව්‍යසනයේ වේදනාවන් අඳුනාවන් අපි ඇහෙන් ඉඩ දෙන්න හොඳ නැහැ. අපේ කන් වලට මේ අඳුනාව ඇහෙනවා. අපේ ඇස් වලට මේ ව්‍යසනයේ පේනවා. ඉතින් අපි මිනිස්සු නම් මේක වෙනස් කරන්න අපි මැදිහත් වෙන්න ඕනකම තිබෙනවා. ඒ සඳහා අපි 71 අපි වීරවරුන් වීරවරියන්ගෙන් අපි උකහාගමු. හැමදාමත් ඔවුන් අපේ හදවත් තුළ ජීවමානයි. හැමදාම අපි මත පවරාගත්තු මහා බරක් තිබෙනවා අපේ හදවත් මත. විශාල බරක් තිබෙනවා. ඒ බර තමයි 71 වීරවරුන් වීරවරියන් ජීවිත පරිත්‍යාගයෙන් අපේක්ෂා කරන දේ කාර්යභාරයන් ඉටු කරන්න අපි අසමත් වීමේ බර අපි මත තිබෙනවා. අපිට මේ බරෙන් නිදහස් වෙන්න ඕන. අපේ සහෝදර සහෝදරයන් දහස් ගණනක් මේ කාර්ය වෙන ජීවිත පරිත්‍යාග කරලා තිබෙනවා. ඒ බර අපේ හදවතේ නැද්ද? අපි හැමදෙනාම ඒ බරෙන් අපි පෙළෙනවා. ඒ බර නිදහස් කරගත යුතුයි අපි. ඔවුන්ගේ කාර්යභාරයට, ඔවුන්ගේ කැපකිරීම, ඔවුන්ගේ ජීවිතයට, ඔවුන් මුදා හරිනද සුසුමට අවශ්‍ය වන වටිනාකම අපි නිර්මාණය කළ යුතුයි. ඒ නිර්මාණය කරන්න නම් අපි මේ බරෙන් නිදහස් විය යුතුයි. ඒ බර තමයි ඔවුන් විසින් ප්‍රාර්ථනා කරන ලද ඒ සමාජ පරිවර්තනයේ ඉටු කිරීමේ බර. ඒ බර තාම අපි දරාගෙන අපි මේකෙන් නිදහස් වෙමු. ඒ වෙනුවෙන් අපි හැමදෙනාම 71 වීරවරුන් වීරවරියන්ගේ ඉතිහාසය කියවමු. 71 අරගලය අධ්‍යයනය කරමු. තවත් ඒ අධ්‍යයනයෙන් හරහා අපි මුවහත් වුණු ශක්තිමත් මිනිස්සු බවට පරිවර්තනය වෙමු. අපි විශ්වාස කරන මේක වෙනස් කරන්න පුළුවන්. ඉතාමත් හොඳ දේශපාලන පරිවර්තන යුගයක් අද අපේ රටේ කලඹවමින් තිබෙනවා. ඇවිදිමින් තිබෙනවා. ඉතාමත් අර්බුදකාරී යුගයක් ගමන් කරමින් තිබෙනවා. මේක අපිට වෙනස් කරන්න පුළුවන්. ඒ වෙනස් කිරීම වෙනුවෙන් ජනතා විමුක්ති පෙරමුණ අපි හැමදෙනාම ඉතාමත් ශක්තිමත්ව ඉස්සරහට එමු. අවසන් වශයෙන් 71 ජීවිත පරිත්‍යාග කළ අපි වීරවරුන් වීරවරියන් සදාකල් අපේ හදවත් තුළ ජීවමානයි. ඔවුන්ගෙන් ප්‍රාර්ථනා කරන ලද ලෝකයේ නිර්මාණය කිරීම වෙනුවෙන් අපි අපේ උපරිම කාර්යභාරය අනුස්මරණය කරමින් අපි සහතික වෙනවා. ඔවුන් වෙනුවෙන් අපි ඒ කාර්යභාරය ඉටු කරනවා. ඒ සඳහා අපි එකතු වෙමු, පෙරට එමු, ධෛර්ය ගමු කියලා ආරාධනා කරමින් මම නතර වෙනවා. බොහොම ස්තුතියි. හැම දිනකටම ජය වේවා.